හරි හොඳයි ළමයි අපි හරි ගිය සතියේ ළමයි ඝන වස්තු වල කුෂ්ඨ වර්ගඵලයේ පාඩම පටන් ගත්තා. හරි 11 ශ්‍රේණියේ ගණිතයේ 4 වෙනි පාඩම. ඒකේ අපි ගිය සතියේ මම හිතන්නේ කතා කරා ඔයගොල්ලෝ මීට කලින් ඉගෙන ගත්ත නේ 9 8 පන්ති වල 10 පන්ති වල ඉගෙන ගත්ත එක එක ඝන වස්තු වල කුෂ්ඨ වර්ගඵල හොයන විදි සහ ඒ ගණන් කිහිපයක් හැදුවානේ. හරි ඊට පස්සේ අපි අලුතෙන්ම දැන් 11 පන්තියේ ළමයි ඝන වස්තු තුනක කුෂ්ඨ වර්ගඵලය හොයන්න ඉගෙන ගන්න තියෙනවා. ඒකෙත් අපි එක සති මේ ගිය සතියේ කතා කරා එක ඝන වස්තුවක් මොකද්ද? පතුල සම චතුරාස්‍ර ඍජු පිරමීඩයකනේ. කුෂ්ඨ වර්ගඵලය හොයන විදිය ඉගෙන ගත්තා සහ ගණන් හැදුවා. මතකයි මේ ටිකනේ? අර ගිය සතියේ ක්ලාස් එකේ හිටියේ නැති අය ඉන්නවද? ගිය සතියේ ක්ලාස් එකේ ඉඳලා නැතුව රෙකෝඩින් එකක් බලන්න නැතුව හිටියේ ළමයි ඉන්නවද දැන්? එහෙම ඉන්නවා නම් අනිවාර්යයෙන්ම ඒවා වීඩියෝස් ටික ඉල්ලගෙන බලන්න ඕනේ. හරි අද අපි 9 වෙනි දවසේ නේද ළමයි Zoom ක්ලාස් එකේ 9 වෙනි දවසේ. හරි? ඔව් හරි මලීෂා ඒ මොනොත් ඔයා ඉල්ල ගන්න මගේ රෙකෝඩින් එක මැසේජ් එකක් දාලා. හරි ගොඩක් අය රෙකෝඩින් එක ඉල්ලගෙන බලනවා. අද ඉසේ ක්ලාස් එකට සම්බන්ධ වෙන්න බැරුව ගියොත්. හරි මොනවා හරි පාඩම් මිස් වෙලා තියෙනවද? අපි දැන් පාඩම් මේ වෙද්දි ඉවරයි. අද කරාම පාඩම් 4ම ඉවර වෙනවා. හරි? ලබන සතියේ අපි ළමයි පටන් ගන්නවා 5 වෙනි පාඩම. ඝන වස්තු වල කුෂ්ඨ වර්ගඵල ඉවරයිනේ පරිමාව. හරි? අද අපිට කතා කරන්න දෙනවා මේ පාඩමේ තව ඝන වස්තු දෙකක වර්ගඵල හොයන විදිය. හොඳයි අපි එහෙනම් එතනින් පටන් ගමු. දැන් ගිය සතියේ ක්ලාස් එකේ හිටියේ නැති ළමයි ඉන්නවා නම් මාතෘකාව දාන්න. ඝන වස්තු වල පෘෂ්ඨ වර්ගඵලය 4 වෙනි පාඩම. හරි? ඝන වස්තු වල පෘෂ්ඨ වර්ගඵලය 4 වෙනි පාඩම. මේක ඉඩ තියෙනවා නම් මම දන්නේ නැහැ අපිට ගියාද කියලා ගිය සතියේ ක්ලාස් එකේ. යාළුවෙක්ගෙන් හරි අහගන්න. නැත්තම් මෙහෙම අපි මෙතන ඉඳන් ලියන් ගිහිල්ලා ලබන සතියේ මේ වෙන්න කලින් ගිය සතියේ එක බලලා ලියා ගන්න. ආවරණ ළමයි ඉන්නවා නම් ගිය සතියේ ක්ලාස් එකට. හරි. අද ළමයි අපි කතා කරනවා ඉතුරු ඝන වස්තු දෙක. එකක් තියෙනවා ළමයි හේතුව. නේ හේතුවක අපි බලමු කොහොමද මේ පෘෂ්ඨ වර්ගඵලය හොයන්නේ කියලා හේතුවක. හරි? හේතුව කියන ඝන වස්තුව කතා කරන්න දිනවා ඊට පස්සේ ගෝලය. නේ ගෝලයක පෘෂ්ඨ වර්ගඵලය හොයන්නේ කොහොමද? ඔන්න ඔය දෙක තමයි අද ඉගෙන ගන්න තියෙන්නේ. එතකොට පාඩම ඉවරයි. ලබන සතියේ අපිට මේ ඝන වස්තු වලම කතා කරන්න තියෙනවා පස්වෙනි පාඩමේ මොකද්ද? පරිමාව හොයන්නේ කොහොමද? නේ? හරි. ඉතින් මේක අපිට වැදගත් මොකද විභාගයට කෙලින්ම රචනා ප්‍රශ්නයක් එනවා මේකෙන්. හරි ඕරල් පේපර් එකේ රචනා ගානක් එනවා මේ ඝන වස්තු වල වර්ගඵල සහ පරිමාවත් එක්ක. හරි. අනුමාත්‍රකාව දාන්න හේතුවක පෘෂ්ඨ වර්ගඵලය සෙවීම හේතුවක පෘෂ්ඨ වර්ගඵලයේ සෙවීම. හරි. දැන් මේ හේතුවක් අපි කොහොමද හදාගන්නේ? ඉස්සෙල්ලා ඒක තේරුම් ගන්න ඉපේ. මේ හේතුවක් අපි හදාගන්නේ කොහොමද? කල්පනා කරන්න. හේතුවක් හදාගන්නේ කොහොමද? කාටද කියන්න පුළුවන්. දැන් මේ වගේ මේ හේතුවක් අපි කොහොමද හදාගන්නේ? දැන් හේතුවක් ගත්තොත් තමයි මේකේ මොනවද තියෙන්නේ? වක්‍ර පෘෂ්ඨයක් තියෙනවා. මේකේ අඩිය ගලවලා තියෙන්නේ. හරි මේකෙත් අඩියක් එනවා. අඩිය පතුල හරියටම මොකද්ද? වෘත්තාකාරයි නේ. හේතුවක් ගත්තොත් ළමයි මෙයාගේ වක්‍ර පෘෂ්ඨයක් තියෙනවා. සහ මේ පතුලේ අඩියේ වෘතයක් තියෙනවා. වෘත්තාකාර මුහුණක්. නේ? වෘත්තාකාර මුහුණක් තියෙනවා. ඒතර හේතුවක ළමයි මුළු වර්ගඵලය හොයන්න කිව්වොත් ඕගොල්ලන්ට කරන්න වෙනවා මෙන්න මේ පතුලේ තියෙන වෘතයේ වර්ගඵලයයි. මේක නම් ඒක ගලවලා තියෙන්නේ. හරි? ගලවලා තියෙන්නේ මේකේ පතුලක් තියෙනවනේ හේතුවකනේ. පතුලක් තියනවා කිව්වොත් මේ වෘතය ගන්න ඕනේ. පතුල නැහැ කිව්වොත් පතුල රහිතයි කියලා කිව්වොත් පතුල නැහැ. එතකොට වක්‍ර පුෂ්ටි විතරයි ගන්න ඕනේ. අහගන්න හොඳට. හරි? පතුල සහිත හේතුවක් ගත්තොත් මුළු පුෂ්ඨ වර්ගඵලය ගත්තී මේ පතුලේ තියෙන වෘත්තාකාර ප්‍රදේශයේ වර්ගඵලය 5r වර්ග. මතකයි වෘතයක වර්ගඵලය. අරේ r නම් නේ මේ හේතුවේ අරේ r නම් පතුලේ අරේ r නම් මේ යට වර්ගඵලයේ ළමයි 5r වර්ග වෙනවා. හරි මේක දැන් පතුල ගලවලා තියෙන්නේ. පතුල තිබ්බනම් මේකට නේ ගවුමක් නෙන්නේ වෘතයක්. ඒකේ වර්ගඵලයේ 5r වර්ග. ඒකට එකතු කරන්න ඕන ළමයි මොකේ වර්ගඵලයේද? හේතුවේ වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය. ඔව්. දැන් අපි ඉගෙන ගන්න හදන්නේ හේතුවක මේ වක්‍ර පෘෂ්ඨයේ කොහොමද ළමයි වර්ගඵලය හොයන්නේ? පතුලේ වර්ගඵලය හොයන්න ඕගොල්ලෝ දන්නවා. වෘතයක්නේ.
වෘත්තයක වර්ගඵලය හොයන්නේ phi r වර්ග සූත්‍රය දාලා. අර r නම් කේතුවේ පතුලේ r නම් කෙලින්ම phi r වර්ග දැම්මහම පතුලේ වර්ගඵලය එනවා. ඒකට එකතු කරන්න ඕනේ මේ වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය. දැන් අපි හොයන්න හදන්නේ මේ කේතුවක වක්‍ර පෘෂ්ඨයේ ළමයි කොහොමද නිර්මාණය වෙන්නේ? කේතුවක වක්‍ර පෘෂ්ඨයේ නිර්මාණය වෙන්නේ කොහොමද? මොකෙන්ද? ඈ? කේතුවක වක්‍ර පෘෂ්ඨයේ නිර්මාණය වෙන්නේ මොකෙන්ද? මෙන්න මේකෙන්. මොකද්ද මේ තියෙන්නේ මගේ අතේ? නමක් කියන්නේ මේකට. මේකට කියන නම මොකද්ද? මේකට කියන නම මොකද්ද? මොන ඛණ්ඩයේද? වෘත්ත ඛණ්ඩේ නෙමෙයි පුතා. මේක වෘත්ත ඛණ්ඩයක් නෙමෙයි. ඔව් කේන්ද්‍රික ඛණ්ඩයක්. වර්ත ඛණ්ඩේ මේ වහනවනේ. කොටස් නම් කරන්න මේ වගේ වහනවා ඈ. හරි මේකට කියන්නේ කේන්ද්‍රික ඛණ්ඩේ. වෘත්ත ඛණ්ඩේ කියලා කියන්නේ ඡාපයකින් සහ ජායකින් මායින් වන තල රූපේ. කේන්ද්‍රික ඛණ්ඩයක් කියන්නේ ඡාපයකින් සහ අරයවල් දෙකකින් මායින් වන රූපේ. හොඳයි. එතලමයි මෙතන මම අහන්නේ මේ කේතුවක වක්‍ර පෘෂ්ඨයේ නිර්මාණය වෙන්නේ මොකකින්ද? ඈ? ඔව් මේ කේතුවක වක්‍ර පෘෂ්ඨ නිර්මාණය වෙන්නේ මෙන්න මේ වගේ ළමයි කේන්ද්‍රික ඛණ්ඩයක්. කේන්ද්‍රික ඛණ්ඩයකින්. එතකොට මේ කේන්ද්‍රික ඛණ්ඩයේ තියෙන වර්ගඵලය සමානයි මේකෙන් නිර්මාණය වෙන කේතුවේ මොකේ වර්ගඵලයටද? වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලයට. මම දැන් පෙන්නන්නම් එන විදිය. මට කියන්න මේකෙන් අපි කොහොමද කේතුව හදාගන්නේ? මේක මොකක් කරන්න ඕනද? මේක මොකක් කරාමද මේක එන්නේ? රෝල් කරනවා කියන මේක පොඩ්ඩක් නවන්න ඕනේ මෙහෙම ඔන්න බලන්න. හරි අපිට මෙහෙම මේක ගොට්ට වගේ ගහ ගන්න තියෙන්නේ. ඔව් ගොට්ටක් වගේ ගහ ගන්න ඕනේ ගන්නට මේ. හරි. ඔහම ගන්නට ගොට්ට වගේ එන්න මෙහෙම නමා ගත්තා නම් හරි. තේරෙනවද? අර කඩලකාරය කොටු ගහන්නේ ඔය රවුමට නමන්න ඕනේ. රවුමට කියන්නේ මේ වගේ මෙන්න මේ දෙක එකට ගෑවෙන්න මම නමන්නවා හරි මෙහෙම. හරිද? හරිද මේක ටිකක් නමලා ඔන්න ස්ටෙප් එක ගෙවුණා හරි. හරියට මෙන්න මේ අරයයි එකට සමපාත වෙන විදිහට මේක රවුම් කරා නම් හරි. තේරෙනවද? පුතාලා ඒක තේරෙනවද කියන්න? ඔහම එකට දැන් මෙහෙම මෙහෙම රවුම් කරා ඔයගොල්ලන්ට උඩ ඉස්තරක් පේනවා. මේක හරියටම මේ අරේවල් දෙක එකට ගෑවෙන්න අලවන්න ඕනේ. නේ? මෙහෙම එකට ගෑවෙන්න හරියටම ඇලෙවොත් මොකක් වෙනවද? මේ කේතුවේ වක්‍ර පෘෂ්ඨයේ නිර්මාණය වෙනවා. ඒක තේරෙනවද කියන්න? හේතුවේ මේ වක්‍ර පෘෂ්ඨයේ නිර්මාණය වෙනවා. හරිද? තේරෙනවද? ඔව් තේරෙනවා. හරි. කරලා බලන්න ඕන නම් ඈ. මේක හරියට අලව ගත්තා නම් හරි. මේ පොඩ අලව ගන්න මට අමාරුයි දැන් මෙහෙම අල්ලන් ඉද්දි. හරි තේරෙනවනේ සිද්ධියනේ. ඔව්. එහෙනම් ළමයි කේතුවක වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලයේ සමානයි නේ? කේතුවක මේ වගේ එනවා නැමුවහම මේක ලස්සනට. කේතුවක වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලයේ සමානයි මොකේ වර්ගඵලයේද? මේක නමන්න පාවිච්චි කරපු මොකේද? කේන්ද්‍රික ඛණ්ඩයේ වර්ගඵලයට. ඔව්. ඊට පස්සේ මේකේ තව වැදක් වෙනවා ළමයි. දැන් මෙන්න මේ කේන්ද්‍රික ඛණ්ඩයේ ඡාප දිග තියෙනවනේ. කොහොමද ඡාප දිග හොයාගන්නේ? ඡාප දිග මට කියන්නේ මේකේ ඡාප දිග ගන්නේ කොහොමද? මේ අරය. හරි. මේ ඡාප දිග. කේන්ද්‍රික ඛණ්ඩයේ අරය තමයි මේ තියෙන්නේ. මෙන්න ඡාප දිග. මේකේ ඡාප දිග හොයන්න සූත්‍රය කියන්නේ මොකක්ද? වෘත්තයකම පරිධිය හොයන්නේ 2 pi r. ඒකෙන් පංගුව ලියන්නේ කොහොමද? මෙතන කේන්ද්‍ර කෝණය 120යි. ටක් ගාලා කියන්නේ. මෙන්න මේ ඡාප දිග හොයන්නේ කොහොමද? ඔව් පාඩම් තියාගන්න වෙයි. 2 pi r වලින් කීයේ පංගුවද? 2 pi මෙන්න මේකේ අරය r කියන්නේ දැන්. එතකොට මේකේ අරය 2 pi r වලින් කීයේ පංගුවද ළමයි මේක? කේන්ද්‍ර කෝණය 120යි. 360න් 120ක් ගත්තාම 3ෙන් 1යි නේ. ඔව් 2 pi r වලින් 3ෙන් එකක් ගත්තා නම් මෙන්න මේ ඡාප දිග එනවා. මම අහනවා ඔව් මේක දැන් ඔහම රෝල් කරාම එනවනේ කේතුව. ඒ කේතුවේ පතුලේ රවුමක් හැදෙනවා නෙමෙයි. හොඳට බහගන්න මේක වැදගත් ඈ. ගණන් හදද්දි මේව ඕනේ නැහැ. තේරුම් ගන්න එපා මේක මොකද්ද වෙන්නේ කියන එක නේ. නැත්තම් මට සූත්‍රෙ දුන්න බෝඩ් එකේ ටක් ගාලා හැදුවා ඒ ගණන් ටික. හරි. තේරුම් කරලා දෙන්නත් එපා නැත්තම් තේරුමක් නැහැ නේ පාඩම කරන එකේ නේ. හරි සූත්‍ර විතරක් ලියකොට වැඩක් නැහැ නේ. සූත්‍රය එන විදිය පවා අපිට ටොට්ට තේරුම් ගන්න පුළුවන්. දැන් මේක රෝල් කරාමනේ හේතු වෙන්නේ. මම අහනවා තව ප්‍රශ්නයක් කල්පනා කරලා කියන්න. මේක පුතාලා රෝල් කරාම දැන් හේතුවක් එනවා. හරි. මේ වගේ හේතුවක් එනවා. ඒකේ පතුල මේ තියෙන්නේ හේතුවේ පතුල නේ? හේතුවේ පතුල. ඒ හේතුවේ පතුලේ එන්නේ වෘතයක් නේ. වෘතයක් එන්නේ.
ඒ වෘතයේ පරිධිය මෙහෙම රෝල් කරාම එන හේතුවේ පතුල වෘතයක්. නේ? අරේ කිසියම් අගයක් වන වෘතයක්. හරි? දැන් මේකේ අරයයි පොඩක් අහගන්න. මේ කේන්ද්‍රික ඛණ්ඩයේ අරයයි ඕක රෝල් කරාම එන හේතුවේ පතුලේ අරයයි සමානද? නෑ. ඔව් හරි. මේ කේන්ද්‍රික ඛණ්ඩයේ අරයයි මේක රෝල් කරාම එන හේතුවේ පතුලේ මේ වෘතයක් හැදෙනවනේ. ඒකේ අරයයි සමාන නෑ. මොකේ අරයද ලොකු? කේන්ද්‍රික ඛණ්ඩයේ අරයද ලොකු? ඒක රෝල් කරාම එන හේතුවේ පතුලේ අරයද ලොකු? පැහැදිලිව පේනවා මොකේ අරයද? කේන්ද්‍රික ඛණ්ඩයේ අරය ලොකුයි. හරි. මගේ ඊළඟ ප්‍රශ්නේ දැන් මේක රෝල් කරාම තමයි හේතුව එන්නේ. හරි. හේතුවේ පතුල වෘතයක්. මේ ගානට නැමුවම මේ වගේ එනවා. ඔව්. මම අහනවා මේ පතුලේ පරිධිය. මේක රෝල් කරාම එන හේතුවේ පතුලේ පරිධිය. මේකේ පරිධියක් තියෙනවනේ මේ පරිධිය වටේ දිග මේ වෘතයක් 2πr. නේ? ඒතර මේකේ අරය තමයි දාන්න ඕනේ. මේකේ අරය මොකක් හරි අරය x නම් r නම් නේ 2πr හරි 2πx අරය මොකක් හරි දෙනවනේ අපිට. මේකේ අරය මොකක් හරි එනවා. මේකේ පරිධිය 2πr දාලා ගත හැකියි. මේකේ අරයක් දාලා 2πr දාලා ගත හැකියි. ඒ පරිධියයි මෙන්න මේ හේතුවේ ඡාප දිගයි අතර සම්බන්ධය මොකක්ද? කේන්ද්‍රී ඛණ්ඩයේ ඡාප දිගයි ඒක රෝල් කරාම එන හේතුවේ පතුලේ එන මේ වෘතයේ පරිධියයි අතර සම්බන්ධය කාටද කියන්න පුළුවන්? ඔව් සමානයි. හොඳයි. ඒක තේරෙනවද? ඒ ළමයි මේ දිගම නේද සෙට් වෙන්නේ මේ ඡාප දිග නේද සෙට් වෙන්නේ මේක නැමුවාම මේ පතුලට එන වෘතයේ පරිධියද? දැන් වෘතයක් හැදෙනවනේ නැමුවාම මේ. තේරුණාද? මේ ඡාප දිගම තමයි සෙට් වෙන්නේ මේකේ පරිධියට. තේරුණාද? මේකේ පරිධියට සෙට් වෙන්නේ අර ඡාප දිග. ඔන්න ඔය ටික තේරෙන්න ඕනේ. හරි. දැන් ළමයි මේ කේන්ද්‍රික ඛණ්ඩයේ අරය අපි දාගමු මොකක් හරි සංකේතයක් L හරි කියලා නේ. L කියලා ගමුකෝ. කේන්ද්‍රික ඛණ්ඩයේ අරය මම R දාන්න නැතුව වෙන සංකේතයක් දාගන්නම් නැත්නම් පැටලෙනවනේ. මොකද මේකේ අරය එකක් මේකේ අරය තව එකක් වෙනස්නේ. මම මේකේ අරය දාගන්නම් R කියලා. මේක නැමුවාම එන මේ කේන්ද්‍රික ඛණ්ඩේ මේ කේන්ද්‍රික ඛණ්ඩේ නැමුවාම එන හේතුවේ අරය R කියලා ගන්නම්. හරි. මම දැන් ඔන්න ළමයි මේ දෙක චුට්ටක් ඇදලා පෙන්නන්න හදන්නේ. මේක සමහර සරල උගන්වද්දී කෙලින්ම සූත්‍රය විතරයි දෙන්නේ. සූත්‍ර විතරක් දැනගත්තත් ගණන් හැදුවේ කමක් නැහැ. මම චුට්ටක් අර එන විදියත් එක්ක පැහැදිලි කරන්න. ලේසි එතකොට. හරි. දැන් අපි ළමයි මේ වගේ කේන්ද්‍රික ඛණ්ඩයක් අරගෙන. උදාහරණ මෙන්න කේන්ද්‍රික ඛණ්ඩය. හරි. මේ වගේ අපි කේන්ද්‍රික ඛණ්ඩය. මේ මොකක්ද තමයි? කේන්ද්‍රික ඛණ්ඩය. ඔතන බලාගෙන ඉන්න කියන එක. මෙතන කේන්ද්‍ර කෝණයක් තියෙනවා මොකක් හරි කෝණයක් ඈ. කෝණයම අංශක 120ක් වෙන්න පුළුවන් අංශක මේ 100ක් වෙන්න පුළුවන් කීයක් හරි ඈ. මොකක් හරි කෝණයක් තියෙනවා මෙතන. කේන්ද්‍ර කෝණය. මම මේකේ ඉන්න මොකක් හරි කෝණයක් ඉන්න දානවා මොකක් හරි අකුරක් නිකන් මේ වගේ අපි සාමාන්‍ය නම් කෝණ නම් කරද්දී BG අකුර දාන්නත් පුළුවන්. නැත්නම් මේ වගේ මොකක් හරි අර θීටා බීටා වගේ අර ග්‍රීක හෝඩිය අකුර දාන්නත් පුළුවන්. මේ θීටා මේකට අපි කියන්නේ θීටා. නම ග්‍රීක හෝඩිය අකුර. නැත්නම් ඉංග්‍රීසි හෝඩිය අකුරක් දාන්නත් පුළුවන් කමක් නැහැ. මොකක් හරි මේක අංශක කීයක් හරි කෝණයක්. නේ 120ක් 150 හරි. ඒක වෙනත් නෑ අපිට. ඊට පස්සේ තමයි මෙතන අහගන්න මේකේ අරය ඕන නිකන් ගානක් නම් තමයි අපි දාගමු මේකේ අරය L කියලා. කේන්ද්‍රික ඛණ්ඩයේ අරය L. හරි. මෙන්න ඡාප දිග. උදාහරණ ගන්න මෙන්න ඡාප දිග. මේ මොකක්ද තමයි කේන්ද්‍රික ඛණ්ඩයේ අරය. L කියන්නේ කේන්ද්‍රික ඛණ්ඩයේ අරය. මේ θීටා කියන්නේ මොකක්ද තමයි මේ කෝණය. මේක කේන්ද්‍රික ඛණ්ඩයේ කේන්ද්‍ර කෝණය. හොඳට බලා ගන්න කියන එක කේන්ද්‍ර කෝණය. මම චුට්ටක් මේ වෙලා අරන් කියලා දෙන්නේ ටිකක් ඕගොල්ලන් හොඳට තේරුම් කරලා දෙන්න ඕනේ හින්දා. නැත්නම් මේව උගන්වන්න ඕනේ නැහැ. ගෙලින්ම හේතුවක කුෂ්ඨ වර්ග බලය හොයන සූත්‍ර දුන්නා ඒක ගන්න එච්චරයි. මම ඒකට ඉන්න කලින් චුට්ටක් එක පැහැදිලි කරන්නම් තේරුම් ගන්න පුළුවන් එතකොට. L කියන්නේ තමයි කේන්ද්‍රික ඛණ්ඩයේ අරය. මොකද කේන්ද්‍රික ඛණ්ඩයේ බලා ගන්න හොඳ අරය. ඒක තේරුම් ඉස්සෙල්ලාම මේක මොකක්ද තමයි කේන්ද්‍රික ඛණ්ඩයක්. මේක අපි කියන්නේ කේන්ද්‍රික ඛණ්ඩය. ඔය කේන්ද්‍රික ඛණ්ඩයේ ළමයි ගානට ලස්සනට රවුමට රෝල් කරනවා තමයි මොකක් වෙන්නේද?
හේතුවක් එනවා. හොඳ හේතුව. ඔක රෝල් කරාම එන හේතුව තමයි මම මේ අදින්නේ. ඔක රෝල් කරාම එන හේතුව. හරි. මේ හේතුක ගත්තාම ළමයි මේ උඩ ලක්ෂණ අපි කියන්නේ පිරමීඩයක වගේ ශීර්ෂය. හරි මේක ඉන්නේ මොකද්ද? ශීර්ෂය. හරි මුදුවනේ. ශීර්ෂය. ඊට පස්සේ ළමයි මේ හේතුව දැන් හැදුනහම මේ පතුලේ එන්නේ උත්තයක්නේ. පතුල ළමයි අඩිය වෘත්තාකාර හැඩයක් තමයි එන්නේ. පතුලට එන්නේ වෘත්තයක්. නේ? වෘත්තයක් නෙමෙයි. හරි මේ තියෙන්නේ ශීර්ෂය. එතකොට ඕගොල්ලෝ නිකන් ඔහොම බලද්දි මේකේ පේනවා මෙන්න මෙහෙම ඇල උසක් නේ. මේකට අපි කියන්නේ ඇල උස. ඔව්. හේතුවේ ඇල උස. හරි මේකට අපි කියන්නේ තමයි ඇල උස. ඇල උස. තමන්ගේ ඊළඟ ප්‍රශ්නේ මේක දිහා බලලා ඇල උසට දාන්න පුළුවන් මොකක්ද අකුර? මේකේ ඇල උසට එන්නේ අරගේ මොකක්ද? ඔව් අර කේන්ද්‍රේ කණ්ඩේ අර එවන බලන්න මේ ඇල උස රවිදු දැන් මේක රෝල් කරාම හේතුවක් එනවා නෝන බලන්න මෙන්න මේකේ අර එන්නේ මම අර L කියලා ගත්තේ නේ මේ L කියලා ගත්තේ ඕ දැන් මේක රෝල් කරාම එන හේතුව බලන්න මේක රෝල් කරාම එන හේතුවේ ඇල උසට එන්නේ ඒක නේද මේ හොඳට බලන්න මේ තේරුණාද පුතා ඔය මේක රෝල් කරාම එන හේතුවේ ඇල උසට එන්නේ මොකද්ද මේක කොහොම එකට අලවන්න ඕන. ඔව් තේරෙනවා. හොඳයි. හරි මේක රෝල් කරාම එන හේතුවේ ඇල උස. ලම්බ උස නෙමෙයි මේක. මේ ඇල උස නෙමෙයි ඇලයි මේ. මම ඇල වෙලා තියෙන්නේ. මේ ඇල උස. තේරුණාද මේ? ඇල උසට එන්නේ මේ. ඇල උස. ලම්බ උස කියන්නේ හරි ගෙලින් උස. ඇල උසට එන්නේ මොකද්ද? අර කේන්ද්‍රී ඛණ්ඩේ අරය. අන්න ඒක තේරෙන්න ඕනේ. එහෙනම් ඇල උස මොකද්ද තමයි L මයි. මේ කේන්ද්‍රී ඛණ්ඩේ අරය තමයි ඕක රෝල් කරාම එන හේතුවේ ඇල උසට එන්නේ. හරිනේ? ඔව්. ඊට පස්සේ මේක ළමයි රුජු උස. ලම්බ උස. රුජු උස නැත්නම් ලම්බ උස. ලම්බ උස කියන්නේ හේතුවේ පතුලේ හරි මැද. හේතුවේ පතුල වෘත්තයක්නේ. නේ? වෘත්තේ හරි මැද ඉඳන් අපි කූරක් බැසුවොත් කෙලින් ඉහළට ඒක මේ ශීර්ෂයට ඇවිල්ලා වදිනවානේ. හරි කෙලින් උඩට. අන්නේ උසට කියනවා ලම්බ උස. හේතුවේ ලම්බ උස H. ඇල උස L. ඊට පස්සේ මේ හේතුවේ පතුලේ වෘත්තයක් නෙන්නේ. ඒකේ අරය මම R කියලා ගන්නවා. හරි. ඉස්සෙල්ලා කරකලා මේ රූපේ ඇදලා මේ පැත්තේ මේක අදින් ඉක්මන නම් කරගන්න. හරි ඇල උස H කියන්නේ ලම්බ උස. හරි H කියන්නේ ළමයි ලම්බ උස. ඉක්මන කරන්න. අරේ කියන්නේ හේතුවේ අරේ පතුලේ. සාමාන්‍ය අපේ ගණන් වල කියන්නේ හේතුවේ අරේ කියලා. හේතුවේ අරේ කියන්නේ පතුලේ පතුලේ. ඉක්මනට පටස් කරලා අරගන්න. ඉක්මනට අරින්න. එතකොට මේ ළමයි කියන්නේ වක්‍ර පෘෂ්ඨය. මේ වටේ තියෙන එකට අපි කියන්නේ වක්‍ර පෘෂ්ඨය. හරි එතන ඕන ළමයි කාටද ලියුවේ හැටි වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලයයි මේකේ වර්ගඵලයයි සමානයි. පතුලේ ඉන්නේ වෘත්තයක්. පතුලේ වර්ගඵලය අපි කොහොමද දන්නවා π r වර්ගය. හේතුවේ වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලයයි මෙන්න මේ කේන්ද්‍රී ඛණ්ඩේ වර්ගඵලයයි සමානයි. හරි කේන්ද්‍රී ඛණ්ඩේ වර්ගඵලය සමානයි. ඔක ගැන ඕන ලියා ගන්න. නැත්නම් හේතුවේ වක්‍ර පෘෂ්ඨනේ වටේ තියෙන එක වක්‍ර පෘෂ්ඨනේ ඒක නම් කරගන්න ඕනද වක්‍ර පෘෂ්ඨේ හරි වක්‍ර පෘෂ්ඨේ ඕන නම් කරගන්න හේතුවේ වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය සමානයි ළමයි අර කේන්ද්‍රික ඛණ්ඩයේ වර්ගඵලයට කේන්ද්‍රික ඛණ්ඩයේ වර්ගඵලය කේන්ද්‍රික ඛණ්ඩයේ වර්ගඵලය
ඊට පස්සේ මේක තව වැදගත් දෙයක් තියෙනවා මම කලින් කිව්වා ඔන්න ඕක එක වැදගත් දෙයක්. එයා රතු පෑනේ ලියා ගන්න. රතු පෑනේ ලියා ගන්න. අනිත් වැදගත් දේ මොකද්ද? හේතුවේ මේ පතුලේ එන වෘත්තයේ පරිධිය සමානයි කේන්ද්‍රික ඛණ්ඩයේ ඡාප දිගට. ඔන්න ඔය දෙක තමයි වැදගත්. ඉතාමත් වැදගත් මම ඒකයි මෙතනලා විස්තර කරේ. අනිත් එක ලියා ගන්න. හරි. හේතුවේ අර පතුලේ වර්ග මේ පරිධිය. හේතුවේ පතුලේ පරිධිය මේ හේතුවේ පතුලේ පරිධියට එන්නේ මේ කේන්ද්‍රීය ඛණ්ඩයේ ඡාප දිග. කේන්ද්‍රික ඛණ්ඩයේ ඡාප දිගට සමානයි. ඒකත් ලියා ගන්න රතු පෑනේ. ඒ කොටස් දෙක වැදගත් නේ. තේරුණා නේද? ඔව් මේ පතුලේ පරිධිය සමානයි ඡාප දිගට. හරි. දැන් මම ළමයි කේතුවේ වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලයට ප්‍රකාශනයක් ගන්න හදන්නේ. මේක ඔප්පු කරන එක ඕනේ නැහැ. මම චුට්ටක් කියලා දෙන්නම් ඔප්පු කරලා ගන්න විදිය. නැත්නම් සූත්‍ර විතරක් දැනගත්තාම ඇති. මොකද පතුලේ වර්ගඵලය හොයන්න කවුරුත් දන්නවන්නේ. හේතුවේ පතුලේ වෘත්තයක් නෙන්නේ. වෘත්තේ වර්ගඵලය කෙලිම πr වර්ග. ඒකට එකතු කරන්න ඕනේ මේ හේතුවේ වක්‍ර පෘෂ්ඨේ වර්ගඵලය. දැන් බලන්න හේතුවේ වක්‍ර පෘෂ්ඨේ වර්ගඵලය සමානයි ළමයි කේන්ද්‍රික ඛණ්ඩේ වර්ගඵලයට. කේන්ද්‍රික ඛණ්ඩේ වර්ගඵලය කියන්නේ කොහොමද? phi මේකේ අරේ L phi අරය L නේ. අයි මේ අරේ phi L වර්ග. අරේ මේකේ L කේන්ද්‍රික ඛණ්ඩේ අරේ L phi L වර්ග. උත්තේක වර්ගඵලයේ phi r වර්ගනේ. මේකේ අරේ L ඉඳ phi L වර්ග උත්තයක්ම නැහැ. ඒකේ අංගුලියද්දි 360න් θ කෝණේ. අංගුලියද්දි 360න් කෝණේ උද θ. phi L වර්ගයෙන් 360න් θ. පංගුවක් ගන්න බෑනේ. උත්තේකේ පංගුවක් නෙවෙයි තියෙන්නේ. හරි. ඊට පස්සේ තමයි හේතුවේ පතුලේ පරිධිය. හේතුවේ අරේ දාලා ඉවොත් මොකක්ද වෙන්නේ ළමයි? හේතුවේ පතුලේ පරිධිය මේ අරේ දාලා ඉවොත් 2πr. හේතුවේ අරේ r නම් පරිධිය 2πr. එහෙම නැත්නම් කේන්ද්‍රීය ඛණ්ඩ ඡාප දිගින් ලියුවොත් මොකක්ද වෙන්නේ? අරය L වන ඌර්ධයක පරිධිය 2πl නේ. අරය L වන ඌර්ධයක පරිධිය 2πl. ඒකෙන් මෙතන පංගුවක් දෙකේ ඡාප දිග පංගුලියදී 360න් θ. තේරුණා 360න් θ. හරි. දැන් තමයි මම මෙන්න මෙහෙම දෙයක් කරනවා. මේකේ දැන් ඔයගොල්ලන්ට පේනවා දෙපැත්තේ කාට හැපියනවද? දෙපැත්තම මම මේකේ ඔයගොල්ලන් මුල වැඩක් කරනවා මෙහෙම මේ ලිව්ව සම්බන්ධයෙන් දෙපැත්තම නිකන් 2යි 5කින් බෙදෙනවා. සමීකරණයක් ඉන්න දෙපැත්තම එකම දෙයක් කරන්න පුළුවන්. දෙපැත්තම 2යි 5කින් බෙදුවාම තමයි 2යි 5 2යි 5 කැපෙන්නේ. ඊට පස්සේ නිකන් බලන්න මම මෙතන θ බෙදීම 360 උක්ත කරොත් මේ පැත්තේ θ බෙදීම 360 තනි කරගත්තොත් මෙන්න මේ L එක මෙහාට හරස් කරන කරාම මේ පැත්තේ R ඉතුරුයි නේ 2යි 5 2යි 5 කැපුණා මෙතන 2යි 5 2යි 5 කැපුණා R ඉතුරුයි මේ L හරස් කරන කරාම මේ පැත්තේ හරියට එනවා θ බෙදීම 360 වෙනකොට දැන් නැහැටි R බෙදීම L ඔක්කො දෙකම ඕන වෙන්නේ නැහැ මම පොඩක් ඔප්පු කරලා පෙන්නන්නම් θ බෙදීම 360 සමානයි R බෙදීම L මෙන්නමයි මෙතන තියෙනවා θ බෙදීම 360ට මම ආදේශ කරනවා මෙතනින් ආපු R බෙදීම L ලගේ බය වෙන්න එපා මේක ඔප්පු කරන්න ඕගොල්ලන්ට නෑ සූත්‍රය විතරයි තියෙන්නේ මම චුට්ටක් ඔප්පු කරලා පෙන්නන්නම් එකපාර ලිව්වත් කමක් නැහැ ඉතින් අරගේ θ බෙදීම 360 වෙනකොට මෙතනින් ආපු θ බෙදීම 360 යගේ R බෙදීම L සමානයි ඒක දානවා අතට ආදේශ කරනවා ආදේශ කරාම L එකට මෙතන L වර්ග එකක් එකතු වියහම මොකද වෙන්නේ phi L R අපි ඉතින් මේක ලියනවා ළමයි phi R L කියලා. ඔන්න ළමයි හේතුවක වක්‍ර පෘෂ්ඨේ වර්ගඵලයට එන සූත්‍රය. මොකද්ද? phi R L. කැමති ළමයි ඕනා ඉන්නවා නම් මේක ඔප්පු කිරීම ලියා ගන්න අවශ්‍ය නැහැ. මේක ඔප්පු කරන්න ඕගොල්ලන්ට උගන්වන්න කියලා නැහැ. හරි? මම නිකන් ඔප්පු කරලා පෙන්නනවා. හේතුවක වක්‍ර පෘෂ්ඨේ වර්ගඵලය හොයන සම්බන්ධයේ මොකද්ද? phi R L. හේතුවක වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය හොයන සම්බන්ධයේ මෙන්න මේක විතරක් ලියාගත්තත් ඇති. හේතුවක වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය හොයන සම්බන්ධයේ phi r n. ඔප්පු කරන්න ඕනේ නැහැ.
මම නිකන් ඔප්පු කරලා පෙන්නුවා. හරි. සමහර ළමයි අහනවා මේ සර් කොහොමද මේක එන්නේ කියලා. පන්ති උගන්වද්දී. ඉතින් මම ඒකින්ද දැන් ඔයාලට Zoom එකේ කරලා පෙන්නුවා. හරි. සමහර ඒවා වෙන විදිහේ ඇහුවොත් කොහොම පෙන්වන්න පුළුවන් ඔප්පු කරලා. හැබැයි O level මට්ටමේදී මේක ඔප්පු කරන එක ඕනේ නැහැ. සම්බන්ධය මතක තියාගත්තාම ඇති. හරි. සමහර අයට මේක අර එන විදිහේ තේරුම් ගන්න අමාරුයිනේ. නේ? මොකද එක එක ළමයි එක එක මට්ටම් වලනේ. සාමාන්‍ය ගණන් වලට හොඳ ලකුණු ගන්න අයට තේරුම් ගන්න පුළුවන් ඇති. ඔප්පු කරපු විදිය. හරි. සමහර අය දැන් A level maths කරන්න යනවා, A level science කරන්න යද්දි ඉතින් මේ වගේ ඒවා ටිකක් අර ඔප්පු කරන විදිය එහෙම ඕනේ. ඒකින්ද මම ක්ලාස් වල ඔහොම හදලා පෙන්නනවා සමහර සූත්‍ර ඔප්පු කරලා. හරි. හේතුක වක්‍ර පෘෂ්ඨ වර්ගවලේ කැමැති කට්ටිය මේ ඔප්පු කරන එක ඕන ලියා ගන්න. කොහොමද ප්‍රතිපලයෙන් මේවා ලියා ගන්න. ඔප්පු කරන එක නම් අවශ්‍ය නැහැ. ඊට පස්සේ ප්‍රතිපලයෙන් හේතුවක වක්‍ර පෘෂ්ඨේ වර්ගඵලය සමානයි πr/l. ප්‍රතිපලයෙන් ඕන ලියා ගන්න. මේ ප්‍රතිපලයෙන් මේක අනිවාර්යයෙන්ම ලියන්නේ පොතු කරපු එක. හරි. දැන් තමයි හේතුක මුළු වර්ගඵලය. මට කියන්න මේ වක්‍ර පෘෂ්ඨේ වර්ගඵලය දෙන සූත්‍රනේ හේතුක මුළු වර්ගඵලය. දෙමු. හේතුක මුළු පෘෂ්ඨ වර්ගඵලය. ලියා ගන්න. හේතුක ප්‍රතිපලයෙන් මුළු පෘෂ්ඨ වර්ගඵලය සමානයි මොකක්ද වෙන්නේ? හරිද? පතුලේ වර්ගඵලය. පතුලේ වර්ගඵලය එකතු කිරීම වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය. තේරුණාද? එහෙනම් එන්නේ ළමයි මොකද්ද? ඒකට පතුලේ වර්ගඵලය තමයි රූපයක්. අරේ ආරවන ෆයි ආර් වර්ග. අඩියක් අයි කරනවා පතුල රූපයක් එන්නේ අරේ ආරවන හේතුවේ අරේ ආර් නම් හරිද? ෆයි ආර් වර්ග වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය ෆයි ආර් එල්. මොනවද තමයි දැන් අපි මතක තියාගන්න ඕනේ ඊළඟ වැදගත් සම්බන්ධ රතු පෑණින් වල කොටු කරගන්න. හේතුක මුළු පෘෂ්ඨ හරිද? වක්‍ර පෘෂ්ඨයයි පතුලේ තියෙන වෘත්තාකාර මොහොතයි ගන්න වෙනවා මුළු වර්ගඵලය ගත්තී. ඒ දෙක එකතු කරන්න. වෘත්තයක වර්ගඵලයේ ෆයි ආර් වර්ගයේ වක්‍ර පෘෂ්ඨ වර්ගඵලයේ ෆයි ආර් එල්. අර ඔප්පු කරපු එක තේරිච්ච අය ඉන්නවා සමහර අය තේරෙන්නේ නැති. සමහර අයට තේරෙන්නේ නැතිව ඇති කමක් නැහැ. ඒක තේරුම් ගන්න ඕනේ නෑ ළමයි. හරිද? හරි. දැන් අපිට ගණන් වලට එන්න තියෙන්නේ ඔච්චරයි යෝගී තියෙන්නේ වෙන මොකුත් නෑ උගන්නන්න. ගණන් ටික හදන්න තියෙන්නේ ඉතින් මේවට ආදේශ කරලා ගණන් හදන්න තියෙන්නේ. මේක තමයි තව පයිදකර සම්බන්ධ දාන්නත් පුළුවන්. කොතනද? හොඳට බලන්න මේක තමයි විදු කෝණයේ කෝණයක් එනවා. මේ ලම්බ උසේ අරේ R හේතුවේ ඇල උසේ L. කර්ණයේ ලෙස එන්නේ L නේ. ඍජු කෝණයේ කෝණයක අපි පයිදකර ශ්‍රමයේ දානවා. ඒකක් ලියා ගන්න පයිදකර ශ්‍රමයේ දාන්නත් පුළුවන්. ගණන් හදද්දී ඔබත් දාන්න වෙනවා. කර්ණයේ වර්ගයේ L වර්ග සමානයි ඉතිරි පාද දෙකේ වර්ගවල එකතුව. H වර්ග ගන්න R වර්ගය. ඒකත් ඕනනම් අනිවාර්යයෙන්ම ලියා ගන්න. ඒකත් ලියා ගන්න. පයිතගරස් ක්‍රමය දැම්ම හැකි. මෙන්න මේකේ පේනවා ඍජු කෝණී වගේ ත්‍රිකෝණයක්. නේ? නිකන් ඍජු කෝණී ත්‍රිකෝණයක් වගේ පේනවා ඇතුලේ තියෙන. ඒකට දැම්ම හැකි පයිතගරස් ක්‍රමය. හරි. දැන් ළමයි උත්තරය තියෙන්නේ ගණන් වලට එමු. ඊට පස්සේ අපිට තියෙනවා ගෝලයක පෘෂ්ඨ වර්ගඵලය සඳහා එතකොට ඉවරයි පාඩම. හරි. ටියුට් එකේ ප්‍රශ්න අංක 9. හරි. ඔව් දැන් අද ළමයි මේ ටියුට් එකේ පාඩම් දෙකක් සම්පූර්ණ වෙනවා. එතකොට දැන් කෙහෙල් ඇල්ලේ අපේ පන්තියේ ළමයි ටික ගෙදරින් ටියුට්ස් ගන්න ඕනේ අපේ ගියන් ඇවිල්ලා ඊළඟ ටියුට් එක. හරි. සහ ඔයගොල්ලන්ගේ රෑම් පේපර්ස් දැන් මුල් පේපර්ස් 5 හරි ගොඩක් ළමයි මේ විදිහ අරන් දීලා තියෙනවා ඇවිල්ලා. හරි ඊළඟ පාඩම් 3. හරි එතකොට දැන් දුර ළමයිට මම ටියුට් එක ගොඩක් අයට යවුවා. ගොඩක් ඈත ඉන්න ළමයි අපේ පන්තියෙන් නැති අය ඉන්නවනේ කිහිල්ල ඇල්ල පන්තියේද. ඒගොල්ලන්ට මම ටියුට් යවුවා print කරගන්න. හරි පේපර්ස් එහෙම. ඒතර මෙහි ළමයිට ඔයගොල්ලන්ට ටියුට් එක ගන්න වෙනවා. ලබන සතියේ වෙද්දි මේ ටියුට් එක ඕනේ.
ඝන වස්තු වල පරිමාව පාඩම කරන්නේ. හරි දුර ළමයි ගොඩක් අය අරන් print out දාගත්තා. අනිත් ළමයි අරන් යන්න ඕනේ. හරි ගොඩක් අය අරන් ගියානේ ඇවිල්ලා. ඊට පේපර් එකත් අරන් යන්න ඕනේ. පේපර්ස් කීපයක් තියෙනවා. හරිද? ඒතර මේ පේපර්ස් වල මේ පාඩම් වලින් සහ 10 පන්ති ඒවා සම්බන්ධ කරලා හදලා තියෙන්නේ. පේපර් එකේම මේ වෙලාව දාලා තිනවා. ඒ වෙලාව අරන් උත්තර ලියන්න පැය දෙකක් වගේ අරගෙන මම පන්ති පටන් ගත්තාම මේව බලනවා. හරිද? හොඳයි. හරි නේද? හරි. දැන් අපි ඉමු ගණන් වලට ටියුට් එකේ ප්‍රශ්නාංක 9ට එන්න. ටියුට් එකේ ප්‍රශ්නාංක 9. හරි නේද? හරිද මේක අපිට අවශ්‍ය වෙන්නේ නැහැ ගණන් කරද්දී. ටියුට් එකේ ප්‍රශ්නාංක 9. මේකත් දැන් ඕනේ නෑ. හරි. මේකත් දැන් අපි උඩ ලියාගෙන තියෙනවා. හරි. හොඳයි. අහගන්න. ප්‍රශ්නාංක 9 ටියුට් එකේ. ඝන කේතුවක. අන්න ළමයි ඝන කේතුවක් කිව්වොත් කෙලිම මොකද වෙන්නේ? පතුල තියෙනවනේ. ඇයි ඒ ඝන කේතුවක් කිව්වහම මේක ඇතුළ පිරලා තියෙන්නේ. මේක ඇතුළ නිකන් හිතන්න වැලි වලින් පිරෙව්වා. වැලි වලින් පෙරෙව්වම කෙලින්ම ඝන කේතුවක්. ඒතර පතුලක් තියෙනවනේ. මේක දැන් වැලි වලින් පෙරෙව්වොත් මේක කෙලින්ම වැලි කේතුවක් වෙනවා සම්පූර්ණයෙන්ම. පිරිච්ච ඝන කුහරයක් නෑ ඇතුලේ. නේ? ඒතර මේකේ පතුල අනිවාර්යයෙන්ම තියෙනවා. ඝන කේතුවක් කිව්වොත් පතුල තියෙනවනේ. හරි. කුහර කේතුවක් කිව්වොත් පතුල නෑ. හරි. ඝන කේතුවක රූප සටහනක් දැක්වේ. එහි අරය මෙතන රූපේ වැදිලා නෑ. එහි අරය සෙන්ටිමීටර් 7ද. මම මේක බලන්න. අරය සෙන්ටිමීටර් 7යි. ඔයගොල්ලෝ ඩක් ගාලා වුණා මෙහෙම රූපයක් අරගන්න හේතුව. අරය සෙන්ටිමීටර් 7ද ඇලවුස. අන්න ඇලවුස සෙන්ටිමීටර් 12යි. 12ද නම් හේතුවේ මුළු පෘෂ්ඨ වර්ගඵලය හොයන්න. පටන් ගමු. හේතුවේ මුළු පෘෂ්ඨ වර්ගඵලය හොයන්න. පටන් මේකට ආදිස කරන්න. නැත්නම් කෙලින්ම මෙලෙවල හෙව්වත් කමක් නැහැ. හරි. පතුලේ වර්ගඵලය හොයන්න ඉස්සෙල්ලාම. අරය සෙන්ටිමීටර් 7ක් වන පතුලේ වර්ගඵලය හොයන්න ඉස්සෙල්ලාම. පතුලේ වර්ගඵලය 5r වර්ග දාලා හොයන්න. 5 කියන්නේ 7න් 22යි. අරය 7යි. 7ේ වර්ගයනේ විදුහලෙකුවත් 7 වරක් 7. එතන 7ේ වර්ගය කියන්නේ 7 වරක් 7. 7ක 7 කැපිලා ගියාම 22 වරක් 7 කීයද? 154යි වර්ග සෙන්ටිමීටර. මෙන්න තමයි මේ කේන්ද්‍රයේ පතුලේ තියෙන උද්දේ වර්ගඵලය ගත්තා. ඊට පස්සේ වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය ගන්න මොකද සූත්‍රය 5r තකරහද අමාරු නෑ 5 කියන්නේ 22 බෙදීම 7යි 7න් 22යි අරය 7යි ඇලවුස 12යි ආදේශ කරන්න 4 7 වරක් 1යි 4 7 වරක් 1යි 22 වරක් 12 කීයද 22 වරක් 12 තකලා 22 12න් වැඩි කරන්න 22 12න් වැඩි කරන්න 12 වරක් 2 24න් 4 දැම්මා දෙකක් ඉතුරුයි 12 වරක් 2 24යි 2යි 26යි නේ 264යි බලන්න අකලදන් මට හදන්න මට කලින් පුළුවන් නම් ඉක්මනට හදලා උත්තරේ ගන්න. ඔන්න ළමයි වක්‍ර පෘෂ්ඨ වර්ගඵලය ගත්තා මෙන්න පතුලේ වර්ගඵලය ගත්තා. ඒ නිසා මට කියන්න මුළු වර්ගඵලය. ඒ නිසා කේතුවේ මුළු පෘෂ්ඨ වර්ගඵලය කියන්නේ 154ට එකතු කරන්න 264 කියන එකට 300 මේ 400 ගන්න වෙනවානේ. 4 4 8යි 6යි 5යි 11න් එක දැම්මම එකක් ඉතුරුයි 2යි 1යි 1යි 4යි 418යි බලන්න. හේතුවේ මුළු වර්ගඵලය වක්‍ර පෘෂ්ඨයේ පතුලේ වර්ගඵල වල එකතුව ගන්න ඕනේ මුළු වර්ගඵලය ගත්තා. තේරුණාද? උදාලේ ගන්න තේරුණාද? ලොකු දේවල් නෙමෙයි ආදේශ කරලා සුදු කරන්නේ. සූත්‍රේ වුණා ආදේශ කරා. තේරුණා? හැමෝටම තේරුණාද ඒ ගන්න හදපු විදිය? හරි. හරිද කනිෂ්ක? හරිද ඒක? හරි නේද?
හොඳයි ඉවරයි. ඉක්මන් කරන්න. හරි ඉවර ළමයි ප්‍රශ්නාංක එමු 10ට. හරි ප්‍රශ්නාංක 10. හරි ඒක පොඩ්ඩක් අපිට විශේෂ ගාණක් තියෙනවා ප්‍රශ්නාංක 10 බලමු. ප්‍රශ්නාංක 10. හරිද මේ ඉවරද? හොඳයි. කමෙන් ඉවරයි නේද? ඉක්මන් කරන්න. ප්‍රශ්න අංක 10 වෙන්න. ඔව් වෙන වෙනම හදන්න ඕනේ නැහැ. සූත්‍රෙට එකපාර ආදේශ කරත් හරිය. එහෙම හදුවොත් කමක් නැහැ. හරි. ඊළඟ සූත්‍රෙට දැම්මොත් 5 කියන්නේ 7/22යි අරය 7ේ වර්ගයනේ. ආ එක සංස්ථාන එකතු කිරීම 5 7/22යි අරය 7යි ඇලොක්ස කීයද? හේතු ඇලොක්ස 12යිනේ. ඔව්. මෙහෙම හදුවොත් කමක් නැහැ. මේක වෙනම සුළු කරා මේකත් කොහොම වෙනම සුළු කරා ඒක එකතු කරලා උත්තරේ දැම්මා ඒක හරි. හරිනේ? කමක් නැහැ. කොහොම හදුවොත් එකයි. මේ දෙක වෙනම හොයලා එකතු කරාත් එකයි ඔහොම එකට හදන් ගියත් හරි. වැරද්දක් නෑ අයියා. හරිද? හරි මේක මතක තියාගන්න සූත්‍රේ. විශාල හරි නේද ඒක එතකොට හරිනේ? හරි. 10. ආධාරකයේ පරිධිය අන්න. ආධාරකයේ පරිධිය. හේතුවේ ආධාරකයේ පරිධිය සෙන්ටිමීටර් 88ක් වූ හේතුවක ඇල උස සෙන්ටිමීටර් 15ක් නම් එහි වක්‍ර පෘෂ්ඨ කොටසේ වර්ගඵලය අහන්නේ. මුළු පෘෂ්ඨ වර්ගඵලය නෙමෙයි. වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය අහන්නේ. හේතුවක් තියෙනවලු. පතුලේ වෙන්න මේ පරිධිය වෘතයක් නේ. ඔය මේකේ අරය r හේතුවේ පතුලේ අරය r පරිධිය ළමයි සෙන්ටිමීටර් 88යි. පරිධිය දීලා තියෙනවා. මට කියන්න පරිධිය දුන්නාම අපිට බැයිද ළමයි මේකේ අරේ හොයන්න. වෘතයක පරිධිය දුන්නාම අරේ හෙව්වේ හැකි. අරේ දුන්නාම පරිධිය හෙව්වේ හැකි නේ. ඔව්. අපිට පරිධිය 88ක් වන මේ හේතුවේ පතුලේ අරේ හෙව්වේ හැකි දැන්. අරේ. ඊට පස්සේ ඇලවුස දීලා තියෙනවා. ඇලවුස කීයද? හේතුවේ ඇලවුස 15 සෙන්ටිමීටර්. අහන්නේ වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය. හේතුවේ වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය හොයද්දි 5 7/22යි අරේ ඕනේ අන්න. පතුලේ අරේ ඕනේ r l කීයද ගානේ 15යි. අරේ හොයා ගන්න පුළුවන් අර පරිධිය දුන්නනේ පතුලේ. ප්‍රශ්නාංක 10. හරි මෙන්න හේතුවක් ළමයි කියනවා. මේ හේතුවේ මේ පතුලේ පරිධිය. අපි අරේ දාගමු r කියලා හේතුවේ. අරේ r මේකේ පරිධිය. අය පරිධිය සමානයි කීයද? 2πr නේ. පතුලේ පරිධිය 2πr සමානයි පරිධියට. මතකයි? පරිධිය සමානයි 2πr. 2 5 කීයද 7/22යි. අරය r හොයන්න ඕනේ. පරිධිය ළමයි 88යි. ඉක්මනට මේ හේතුවේ පතුලේ අරය හොයාගන්න මේ සමීකරණය සුළු කරනවා. r අරය හොයාගන්න. තකල මේක සුළු කරලා මේ වගේ ගණන් ඔයගොල්ලෝ අහලා තියෙනවනේ නේ. වෘත්තයක පරිධිය දුන්නාම අරේ හොයන්න පුළුවන් වෙන්න ඕනේ. අරේ දුන්නාම පරිධිය හොයන්න පුළුවන්. පරිධිය දුන්නාම අරේ හොයන්න පුළුවන්. හරි. ඇලවුස කීයද ළමයි හේතුවේ? මේ ලම්බෝසේ ඇලවුස හේතුවේ සෙන්ටිමීටර් 15යි. හරි. ඊට පස්සේ පයිතගරස් ප්‍රමේය වුණනම් දැන් මේ හැටි ලම්බෝස හොයන්න කිව්වොත් අරේ හොයාගන්න ඉස්සෙල්ලා හරි. එතකොට මෙතන දෙවරක් 22 44යි. 44 බෙදීම 7 වැඩි කිරීම r සමානයි 88යි. හරස් ගුණිතය දැම්ම නම් හරිනේ. r උත්ත කරගන්න එපා. r වල අගේ හොයද්දි හරස් ගුණිතය දාද්දි ළමයි මේ 44 මේ පැත්තට හරස් ගුණ වෙනවා. 7 මේ පැත්තට හරස් ගුණ වෙනවා. ලවයට. මෙයා හරයට හරස් ගුණ වෙනවා. මෙයා ලවයට හරස් ගුණ වෙනවා. එතකොට r උත්ත වුණාම මොකක්ද වෙන්නේ? 88 7 මෙහාට එනවා වැඩි කිරීමක් ලෙස 44 පහළට එනවා බෙදීමක් ලෙස නේද? ඔව්. එතකොට ළමයි ඔතන උඩ යටයි 44 න් ගැඹුර හැකි 44ට 47 ඒවා එකයි 88ට 44 ඒවා දෙකයි r සමානයි දෙවරක් 7 කීයද? 14යි සෙන්ටිමීටර. එහෙනම් ළමයි මේ හේතුවේ අරය 14යි සෙන්ටිමීටර.
හොඳයි. දැන් තමයි වක්‍ර පුෂ්ඨයේ වර්ගඵලය අහලා තියෙන්නේ නේ. වක්‍ර පුෂ්ඨයේ වර්ගඵලය සමානයි මොකක්ද සූත්‍රේ 5r. අරයක් දන්නවා එලුසක් දන්නවා. 5 7න් 22යි. අරය පතුලේ 14යි. එලුස 15යි. ආදේශ කරන්න. වක්‍ර පුෂ්ඨ වර්ගඵලය විතරයි අහලා තියෙන්නේ. පැහැදිලිද? ඔව්. දැන් තමයි මෙතන 4 7 වරක් එකයි 14කට 7 වරක් දෙකයි. 22 වරක් දෙක 44යි. වැඩි කිරීම 15. 44 ව 15ක් ටක් ගාලා වැඩි කරලා ගන්න. හරි 15 වරක් 4 60යි 60න් බිංදුව දැම්ම 6ක් ඉතුරුයි. 15 වරක් 4 ආයි 60යි 60යි අර කලින් ඉතුරු 6යි 66යි. පුතාලා උත්තරේ 660ක් දෙන්නේ. ඔව් 660ක්. ඔව් වර්ග සෙන්ටිමීටර 44 15න් වැඩි කරාම 660යි නේ. හරි නේද? හරි. හරි දැන් මේකේ ලම්බ උස ඇහුවොත් එහෙම තමයි පයිතගොරස් ප්‍රමේය දාන්න වෙනවා. මේ ඍජු කෝණයේ දී කෝණයට පයිතගොරස් ප්‍රමේය දාලා කාරණේ 15යි මේ උස මේ දිග 14යි h හොයන්න පුළුවන් ඒකට. මේක යාලා නෑ හැබැයි ඇහුවොත් පයිතගොරස් ප්‍රමේය දාන්න ඕනේ ඊට පස්සේ. හරි ප්‍රශ්නාංක අපි හැදුවේ 10 හරි. ඔව් දැන් ඊළඟ ගානේ ඔන්න පයිතගොරස් ප්‍රමේය දාන්න වෙනවා. ප්‍රශ්නාංක 11ට එන්න. හරි ප්‍රශ්නාංක 11ට එන්න. ප්‍රශ්නාංක 11 ප්‍රශ්නාංක 11 කියුවේ ප්‍රශ්නාංක 11 හරි ප්‍රශ්නාංක එන්න ළමයි 11ට හරි මෙහෙමයි ළමයි තියෙන්නේ අරය සෙන්ටිමීටර 7ක්ද අරය සෙන්ටිමීටර 7ක්ද ලම්බ උස සෙන්ටිමීටර කීයද ලම්බ උස සෙන්ටිමීටර 12ක්ද අරය සෙන්ටිමීටර 7ක්ද ලම්බ උස සෙන්ටිමීටර 12ක්ද වූ ඝන කේතුවක රෝමිලක්කන් එක අහනවා ළමයි ඇල උස හොයන්න. මෙන්න මේ හේතුව කොහොම ඇදලා අරය 7යි සෙන්ටිමීටර් ලම්බ උස 12යි සෙන්ටිමීටර්. මෙන්න මේ හේතුව ඇදලා ඇල උස හොයන්න ඕනේ. මොකක්ද දාන්න වෙන්නේ? පයිතගොරස් ප්‍රමේය. එකක් ගාලා දාන්න. මේ ඍජු කෝණයේ ත්‍රිකෝණයට පයිතගොරස් ප්‍රමේය දැම්මොත් කර්ණයේ වර්ගයේ L වර්ගයේ සමානයි. ඉතුරු පාද දෙකේ වර්ගවල එකතුව. සගාවතර පයිතගොරස් ප්‍රමේය දාලා ඉක්මනට හදන්න. හරි L වර්ගයේ සමානයි h 12යි 12 වර්ගය 144යි r 7යි 7 වර්ගය 49යි 144යි 49 එකතු කරන්න 289ක් එනවා L වර්ගය. ඊට පස්සේ L උත්ත කරද්දී දෙපැත්තේ වර්ගමූල ගන්න එපේ. L වර්ගයේ මේ වර්ගමූලය ගැටේ ගියාම L එනවා 289 වර්ගමූල ළමයි කීයද? 289 15 වරක් 15 225යි 16 වරක් 16 256යි කීයද 17 වරක් 17 289යි නේ එහෙනම් 289 වර්ගමූලය කීයද 17යි අන්න ළමයි හේතුවේ ඇලුසෙන් හොයාගත්තා හේතුවේ ඇලුස හරියි 17 සෙන්ටිමීටර හරි ඔව් රෝමිලක්කන් දෙකේ අහනවා ළමයි වක්‍ර පුෂ්ඨ කොටසේ වර්ගඵලය හොයන්න. වක්‍ර පුෂ්ඨයේ වර්ගඵලය හොයද්දී වක්‍ර පුෂ්ඨයේ වර්ගඵලය හොයද්දී 5r සූත්‍රය දාන්න ඕනේ. 5 7න් 22යි. අරය 7යි. ඇල උස අපි හොයාගත්ත 17යි. ඒක 4 4ක් එකයි 4 4ක් එකයි කැපිට යනවා. 22 වරක් 17 ඉන්නේ. 22 වරක් 17 වැඩි කරලා ගන්න.
හරි 22 17 වැඩි කරාම බලන්න 42 14 4 ගන්න එකක් විතර 42 14 එකයි 15යි එක් වරක් දෙක දෙකයි එක් වරක් දෙක දෙකයි කියන්නේ 4යි 5යි 2යි 7යි 1යි 2යි 374යි වර්ග සෙන්ටිමීටර. හරි උත්තර අරන් දෙනවා නම් හොඳයි. වක්‍ර පෘෂ්ඨ වර්ගඵලය 374යි වර්ග සෙන්ටිමීටර. ඊට පස්සේ අහනවා මුළු පෘෂ්ඨ වර්ගඵලය. මුළු පෘෂ්ඨ වර්ගඵලය ළමයි ගත්තොත් අපිට ඉස්සෙල්ලාම හොයාගන්න වෙනවා පතුලේ වර්ගඵලය. පතුලේ වර්ගඵලය හොයද්දී 5r වර්ග දාන්න. 5 7න් 22යි අරය 7යි 7 වර්ගය. අරය 7යි 7 වර්ගය කියන්නේ තමයි 7 වරක් 4 එකපාර ලියුවක් තමයි නැහැ විදුවා. 4 7 වරක් එකයි 4 7 වරක් එකයි 22 වරක් 4 කීයද? 154යි වර්ග සෙන්ටිමීටර. එම නිසා මුළු වර්ගඵලයේ හේතුවේ ධන හේතුවක් පතුලේ වර්ගඵලය 154යි වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය 374යි මට කියන්න කීයද එන්නේ එකතු කරාම 154යි 374යි 4යි 4යි 8යි 4යි 4යි 8යි 7යි 5යි 12න් දෙක දැම්ම එකක් ඉතුරුයි 1යි 1යි 3යි 5යි 528ක් නේ බලන්න වර්ග සෙන්ටිමීටර අක්කල හදන්න වැඩි වෙලාවක් ගන්න එපා හරි නේද 528ක් නේද එන්නේ මුළු පෘෂ්ඨ වර්ගඵලය හේතුවෙන් හරිනේ හොඳයි හරි ඉක්මන් කරන්න තව එක ගානක් හදලා අපි ඊට පස්සේ එන්න හදන්නේ ගෝලයක වර්ගඵලය හොයන්න එකක් අපි හදමු ටියුට් එකේ ළමයි ප්‍රශ්න අංක 12 ටියුට් එකේ ප්‍රශ්න අංක 12 ටියුට් එකේ ප්‍රශ්න අංක 12 හරි අපි මට අරමු අද පාඩම ඉවර කරගන්න ඕනේ හරි හරි ප්‍රශ්න අංක 12 හේතුවක හැඩයෙන් යුත් ඝන වස්තුවක් හේතුවක් කියන්නේ ඝන හේතුවක් ඝන හේතුවක ඇල උස ඝන හේතුවක ඇල උස මෙන්න ඔය කියන ඝන හේතුව හරි මේක තමයි ඇල උස කීයද ඇල උස අපි L ලෙස ගත්තොත් සෙන්ටිමීටර 14යි ඇල උස සෙන්ටිමීටර 14යි ලම්බ උස අපි දන්නේ නැහැ ලම්බ උස h අරය r නේ හරි අරය දීලක් නැහැ හේතුවක හැඩයෙන් යුත් ඝන වස්තුවක ඇල උස ඒ කියන්නේ ඝන හේතුවක්නේ හේතු හැඩයක් තියෙන වස්තුවක් ඝන ඇල උස සෙන්ටිමීටර 14ක් වේ එහි වක්‍ර පෘෂ්ඨ කොටසේ වර්ගඵලය ළමයි 396යි අන්න වක්‍ර පෘෂ්ඨේ වර්ගඵලය ළමයි මේ හේතුවේ දීලා තියෙනවා ගානේ මේ හේතුවේ වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය කීයද 396යි කියලා දීලා තියෙනවා වර්ග සෙන්ටිමීටර හේතුවේ වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය වර්ග සෙන්ටිමීටර 396ක් වෙන්නේ හරි වර්ග සෙන්ටිමීටර ඒක මේ අවශ්‍ය වෙන්නේ වර්ග සෙන්ටිමීටර එක හේතුවේ අරය ගණනය කරන්න හේතුවේ අරය අහනවා දැන් අපි දන්නවා වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය කියන සූත්‍රය මොකක්ද මේකේ වර්ගඵලයේ ඉඳලා අරය අහනවා නේ πr හේතුවක වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය සමානයි πr ඒක සමානයි මේකේ 396ට 396ට π කියන්නේ 722යි අරේ r හොයන්න ඕනේ l උස 14යි දැන් මෙන්න මේ සමීකරණය සුළු කරලා කඩලා r ගන්න මේක තමයි කඩලා සුළු කරන්නත් පුළුවන් මොකද මේක කැපෙනවා නේ 7යි 14යි 7න් ගෙතුවේ මේ පැත්තේ
4 7 වරක් එකයි 14ට 7 වරක් දෙකයි කෙලින්ම. එතකොට මෙතන 22 වරක් දෙක 44යි නේ. වතාවක් 8 සමානයි 396. දෙපැත්තම 44 බෙදලා නැත්නම් 44 මෙහාට හරස් කරගන්න. එතකොට 396 බෙදීම 44ක් නේ දෙන්නේ. තකලා බෙදන්න 396 44න් කී දෙන්නේ 9ද? ඈ 9 නේ හරියටම 9 හොඳයි. හරියද? 9 නේ කැපෙනවනේ හරියටම 44ට 44 එකයි 396ට 9යි. 44 9ක් බලන්න. 9 වරක් 4 36යි 6 දැම 3ක් උතුරුයි 36යි 3යි 39 හරි. එහෙනම් අරේ ළමයි 9යි සෙන්ටිමීටර්. ඔව් හරි. හේතුවේ අරේ 9යි සෙන්ටිමීටර්. දැන් අහනවා ළමයි ලම්බ උස. නේ ලම්බ උස හොයන්න මොකද්ද කරන්න ඕනේ? දැන් අරේ දාන්න ඕනේ. අරේ 9යි. අරේ දැන් 9 කියලා හොයාගන්න. දැන් ළමයි මෙන්න මේ රුබිකෝණයේ ත්‍රිකෝණයට දාන්න පයිතගොරස් ප්‍රමේය ඉක්මන් කරන්න. ප්‍රොග්‍රෑම් දෙක හේතුවේ ලම්බ උස හොයන්න. මෙන්න මේ හේතුවේ ලම්බ උස හොයන්න. ප්‍රොග්‍රෑම් දෙක හේතුවේ ප්‍රශ්න ලියන්න අවශ්‍ය නැහැ. ටියුට් එකේ ප්‍රශ්න තියෙන හින්දා අංක දැම්මම ඇතිය. හදන විදියත් එක්ක ලියුවා නම් ඇති. හේතුවේ ලම්බ උස මම උඩින් ලියන්න තමයි හරි. හරි රෝගලක්කම් දෙක මේ රෝගලක්කම් දෙක. හේතුවේ ලම්බ උස හොයද්දී තමයි h මෙන්න මේ රුධිකෝණයේ ත්‍රිකෝණයට පයිතගොරස් ප්‍රමේය දාන්න. ඉතින් කර්ණයේ වර්ගය සමානයි ඉතිරි පාදවල වර්ගවල එකතුවනේ. h වර්ගය දන r වර්ගය සමානයි කර්ණයේ වර්ගයට. h හොයන්න ඕනේ අරය h වර්ග ගන්න අරය 9යි. 9 වර්ගය සමානයි කර්ණයේ වර්ගය 14යි 14 වර්ගය. h වර්ගයේ එකතු කිරීම 9 වර්ගයේ 81යි. 14 වර්ගය 196 නේද? 14 වරක් 14 9 වරක් 9 81යි. 81 මේ පැත්තට ගියාම ඍණ 81ක් වෙනවා. ඍණ 81ක් එනවා. 190න් 81ක් අඩුවනවා කීයද? 6 එකක් 5යි 19න් 8ක් කීයද? 115ක් දෙන්න ළමයි 196න් 81ක් අඩු වුණාම ඔව් ඔක තමයි පූර්ණ වර්ගයක් නෙමෙයි හින්දා ඔකේ දැන් දශම වලින් උත්තරේ ඉන්නේ දෙපැත්තෙන් වර්ගමූලය ගන්න වර්ගය අයින් කරන්න කියන්නේ හරි ඊට පස්සේ වර්ගයයි වර්ගමූලය ගැටලා කියලා h එනවා 115 වර්ගමූලය හොයන්න ඕනේ ඔව් දැන් මම ඕක අගේ හොයන්න යන්නේ නැහැ ඔගේ අගේ හෙව්වේ හැකි මොකෙන්ද සම්නිකර්ෂණයෙන් සම්නිකර්ෂණයෙන් පුළුවන් තව ඔව් බෙදීමේ ක්‍රමෙලුත් පුළුවන් තව ලඝු වගුව පාවිච්චි කරලා හදන්නත් පුළුවන් 115 වර්ගමූලය අගේ නිකන් අනුමාන කරොත් ළමයි උත්තරේ කීයයි දශම සංඛ්‍යාවක් දෙන්නේ 100 වර්ගමූලේ 10යි හරියටම 121 වර්ගමූලේ හරියටම 11යි 115 කියන්නේ 100යි 121යි අතර සංඛ්‍යාවක් එහෙනම් මේකේ උත්තරේ 10යි දශම සංඛ්‍යාවක් එන්නේ හරි h එන්නේ සෙන්ටිමීටර 10යි දශම සංඛ්‍යාවක් එන්නේ පැහැදිලිද ඔව් ඔක හොයන්න ඕගොල්ලන්ට පුළුවන් නේ දශම ස්ථානයේ එකකට උත්තරේ ගන්න හරි 115 වර්ගමූලය හොයන්න ලඝු පොතෙන් හොයන්නත් පුළුවන් අපි ඔය වගේ ගණන් හදුවා නේද ලඝු පාඩමේ අන්තිමට අර 25 වර්ගමූලය හෙව්වේ නේ එක සංඛ්‍යාවල වර්ගමූලය හෙව්වා ලඝු පොතෙන් හදන්නත් පුළුවන් නැත්නම් සන්නිකර්ෂණයෙන් හදන්නත් පුළුවන් සාධාරණ ක්‍රමයෙන් වර්ගමූලය හොයන්නත් පුළුවන් නේ 10 පන්ති ඉගෙන ගත්තේ හොඳයි හරි ඒක මම දැන් හදන්න යන්නේ වර්ගමූලය හොයාගන්න පුළුවන් උත්තරේ මෙතන එන්නේ ළමයි 10යි දශම සංඛ්‍යාව නේ හරි හොඳයි දැන් අපි ළමයි එන්න හදන්නේ පාඩමේ අවසාන කොටස අවසාන ඝන වස්තුව ගෝලයක පෘෂ්ඨ වර්ගඵලය සෙවීම හරි මම කරන්නේ
ගෝලයක පෘෂ්ඨ වර්ගඵලයේ සෙවීම ගෝලයක පෘෂ්ඨ වර්ගඵලයේ සෙවීම හරි ගෝලයක පෘෂ්ඨ වර්ගඵලයේ සෙවීම හොඳයි දැන් හේතුව සම්බන්ධව තේරෙනවනේ ඔක්කොම ටික හරි දැන් මේ ගෝලයේ කියන ඝන වස්තුව ගත්තොත් එයාගේ විශේෂත්වයක් තියෙනවා එයාගේ සම්පූර්ණයෙන්ම ළමයි තියෙන්නේ මොකක් විතරද වක්‍ර පෘෂ්ඨයක් විතරයි නේ මේ ගෝලයක් ගත්තොත් හරි ගෝලයක සම්පූර්ණයෙන්ම ළමයි තියෙන්නේ හරි ගෝලයක් ගත්තොත් ඔයගොල්ලෝ දන්නවා ගෝල වර්ග එක එක ගෝල වර්ග තියෙනවා නේ වොලිබෝලේ ෆුට්බෝලේ ටෙනිස් බෝලේ මේවා ඔක්කොම ගෝල වලට උදාහරණ මේ ගෝලයක් ගත්තොත් ළමයි මෙයාගේ ශීර්ෂ නැහැ දාර නැහැ නේ හරි මුහුණක් නැහැ කියලා අපි ගන්නෙ තියෙන්නේ වක්‍ර පෘෂ්ඨයක් විතරයි වක්‍ර පෘෂ්ඨයක් තියෙන්නේ හරි මේ ගෝලයක ළමයි කේන්ද්‍රය කියන්නේ මොකක්ද ගෝලයක කේන්ද්‍රය සහ ගෝලයක අරය කියන්නේ මොකක්ද ඉතින් ඒක දැනගන්න ඕනේ ළමයි මේ ගෝලය මට මේ ගෝලයක් අරගෙන අපිට පුළුවන් මේ ගෝලයේ ඇතුලේ හරි මැද ලක්ෂයක් තියෙනවා ගෝලයක ඇතුලේ හරි මැද පිහිටි ලක්ෂයට අපි කියනවා දැන් මෙහෙම එළියෙන් බලද්දී ඒක පේන්නේ නැහැ නේද දැන් අපි වෘතයක් අරන් බැලුවොත් තමයි නේ වෘතයක් අරන් බැලුවොත් තමයි අපිට පේනවා වෘතයක හරි මැද ලක්ෂය පේනවා හැටනේ නේ කේන්ද්‍රය හැබැයි ළමයි ගෝලයක අපිට පේන්නේ නැහැ නේ ඇයි ගෝලය පේනවා ඇස් පේනවා ගෝලේ හරි මැද ලක්ෂය පේන්නේ නැහැ අර ඇතුලේ තියෙන්නේ මේ වෙලාවේ නේ දැන් වීදුරු ගෝලයක් නම් ඉතින් බලා ගන්න පුළුවන් හරිද අපිට හරියටම තියෙන තැන නිකන් දෘශ්‍ය වෙන්නේ නැහැ නේ බලද්දි මේකේ ඇතුළේනේ තියෙන්නේ මේ වගේ වෙලාවක අන්නේ හරි මැද ලක්ෂයට අපි කියනවා ගෝලයේ කේන්ද්‍රය කියලා ගෝලයේ හරි මැද ලක්ෂය ගෝලයේ කේන්ද්‍රය ලෙස හඳුන්වනවා ඒ හරි මැද ලක්ෂය ඉඳන් මේ ගෝලයේ හරිද හරි මැද ලක්ෂය ඉඳන් මේ ගෝලයේ වක්‍ර පෘෂ්ඨයට තියෙන දුර නිකන් හරියට වෘතයක කේන්ද්‍රයේ ඉඳන් මේ පරිධියට තියෙන දුර අපි ඒක හඳුන්වනවා මොකක් ලෙසද අරය ලෙස ඒ වගේ ගෝලයකට ළමයි අරයක් තියෙනවා ගෝලයක අරය විශාල වෙන්න ගෝලයක් එන්න විශාල වෙනවා දැන් ටෙනිස් ගෝලයක අරයට වඩා වොලිබෝලයක අරය වැඩි නේ ලොකුයිනේ හරි ඒක පොඩ්ඩක් තේරුම් ගන්න ඕනේ හොඳයි හරි අපි ඉස්සෙල්ලා ගෝලය ඇදලා ගෝලයේ වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය සඳහා සම්බන්ධයක් ගන්න හදන්නේ හරි එතකොට ළමයි මෙතන බලමු මම ගාව තිබ්බ මම හිතන්නේ හරි දැන් මේ ගෝලයක වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය ගෝලයක ළමයි වක්‍ර පෘෂ්ඨයක් විතරයි තියෙන්නේ නේ මේ ගෝලයක වක්‍ර පෘෂ්ඨයක වර්ගඵලය මම දැන් හේතුවක වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය ගන්න විදිය ඔප්පු කරලාම පෙන්නනවා සූත්‍රේ ϕRL කියලා ඔය වගේ මේ ගෝලයකට ළමයි වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය හොයන්න සූත්‍රයක් තියෙනවා හරි මේ වගේ ගෝලයක වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය හොයන්න සූත්‍රයක් තියෙනවා හරි මම දැන් මේ සූත්‍රය ළමයි ගන්න හදන්නේ හරි ළමයි මේ ගැන අධ්‍යයනය කරේ ඔයගොල්ලෝ අහලා ඇති ආකිමිඩිස් කියන ගණිත දර්ශනය අහලා තියෙනවද ආකිමිඩිස් කියන විද්‍යාඥයා එක විද්‍යාඥයන්ගේ නම අහලා ඇතිනේ නේද අහලා තියෙනවද ආකිමිඩිස් අහලා නැහැ හරි එක විද්‍යාඥයෝ ගණිත දර්ශනයෝ ඉන්න අහලා ඇති හරි ආකිමිඩිස් කියන මේ ගණිතඥයා නැත්නම් විද්‍යාඥයා හරි ඒගොල්ලෝ දැන් ගොඩක් කලින් හිටිය කට්ටිය අහලා තිනවා කොහොමදයි දැන් ක්‍රිස්තු පූර්ව ගණන් වල හරි ක්‍රිස්තු පූර්ව ගණන් වල හිටිය විද්‍යාඥයෙක් නැත්නම් ගණිතඥයෙක් ආකිමිඩිස් ඒ ඔයගොල්ලෝ උසස් පෙළ සයන්ස් මැක්ස් කරොත් එහෙම මේ ගැන ඉගෙන ගන්න පුළුවන් මේ විද්‍යාඥයෝ හොයාගත්ත ඒවා ඉගෙන ගන්න දිනවනේ මැක්ස් හරි සයන්ස් හරි කරොත් ඒ ලෙවල් වලට ආකිමිඩිස් නියමේ තියෙනවා අර යුරේකා කියලා කෑ ගහගෙන දිව්වනේ ඇඳුම් නැතුව හරි විද්‍යාඥයා කිසියම් වැදගත් දෙයක් හොයාගත්තා දිව්වා හරි කතාව දන්නව නේද මම දැන් වෙලාව නැහැ කතාව කියන්නේ හරි
රජතුමාගේ ඔටුන්නක් මේ හදන්න දීලා තිබ්බා මේ කම්කරුවෙක් නේ කම්කරුවෙක්ට. එතකොට රජතුමාට ඕන්නවා ළමයි ඒ ඔටුන්න තනිකර රත්තරන් වලින්ද මූ හදලා තියෙන්නේ කියලා හොයාගන්න. හරිද? ඒ ඔටුන්න තනිකර රත්තරන් වලින්ද ඒ ඔටුන්න හදපු එක්කෙනා හදලා තියෙන්නේ කියලා හොයාගන්න ඕන වුණා. ඊට පස්සේ ඒ කාලේ හිටිය මේ ප්‍රකට ගණිතඥයා තමයි ආගමිලිස්. ඊට පස්සේ රජතුමා ආගමිලිස්ට එන්න කියලා ඉතින් පරීක්ෂා කරන්න දුන්න ඔටුන්න. ඊට පස්සේ එයා කොහොම හරි ඔය ඔටුන්න පරීක්ෂා කර කර ඉද්දී එයාට හොයාගන්න පුළුවන් වුණා. අර ඊට පස්සේ සතුටුත් එක්ක මේ ඒ වෙලාවේ අර ඒ පරීක්ෂණය කරද්දී ආ ජල මේ බේසමක තමයි බැහැගෙන ඉඳලා තින්නේ. අර ඒක හොයාගත්ත ගමන් මිනිහා දිව්වා. හරිද? යුරේකා කියලාගෙන දිව්වා. අහලා තියෙනවනේ කතාව. හරි ඒක සම්පූර්ණ කතාවක් තියෙනවා පොත්පත්වල කියවන්න පස්සේ කාලෙක. හොඳයි. හරි දැන් ළමයි මේ ආගමිලිස් කියන විද්‍යාඥයා ගණිතඥයා තමයි මේ ගෝලයක වක්‍රපෘෂ්ඨයේ වර්ගඵලය හොයන්න මේ සම්බන්ධය හොයාගත්තේ. දැන් මම මේක කියලා දෙන්න හදන්නේ. එයා කරපු දේ. හරි. දැන් අපි ළමයි සිලින්ඩරයක මේ මොකද්ද? සිලින්ඩරයක්. මේ ආගමිලිස් කරේ ළමයි මේ ගෝලයක වක්‍රපෘෂ්ඨයේ වර්ගඵලය හොයද්දී එයා ගත්තා මේ ගෝලයේ අරය වගේ දෙගුණයක උස තියෙන සිලින්ඩරයක්. ඒ වගේම මේ සිලින්ඩරයේ අරයයි ගෝලයේ අරයයි සමාන වන විදිහට තමයි ගත්තේ. එයා මේ ගෝලයේ අරයට සමාන අරයක් තියෙන සිලින්ඩරයක් ගත්තා. සිලින්ඩරයේ උසයි ගෝලයේ උසයි. ගෝලයේ උස කියන්නේ අරය වගේ දෙගුණයක්. නැත්නම් විස්කම්බේ. ගෝලයේ විස්කම්බේ. විස්කම්බේ කියන්නේ මේ කොනේ ඉඳන් මේ කොනට තියෙන උසනේ. වෘත්තයක වගේම තමයි විස්කම්බේ. අරය වගේ දෙගුණයක්. ඉතින් මේ ගෝලයේ විස්කම්බේම තියෙන සිලින්ඩරයක් ගත්තා. සිලින්ඩරයේ උසයි මේ බලන්න මං ගාව මේ වගේක් මම හදලා තින්නේ මේ විදිහටම. හොඳට බලන්න මේ සිලින්ඩරයේ උසයි ඔයගොල්ලන්ට පේනවද? පැහැදිලිද? සිලින්ඩරයේ උසයි මේ ගෝලයේ උසයි සමානයි. පේනවද ඒක? නැත්නම් සිලින්ඩරයේ විස්කම්බයයි මේ සිලින්ඩරයේ උසයි ගෝලයේ විස්කම්බය සමානයි. තේරුණාද? එයා මෙහෙම හදාගත්ත එක. ඊට පස්සේ මේ සිලින්ඩරයේ අරයයි සිලින්ඩරයේ අරයයි ගෝලයේ අරයයි සමානයි. ඒකත් අපිට චෙක් කරලා බැලුවේ හැකි මොකක් කරලාද? මම මේ සිලින්ඩරයේ මේ ගෝලේ බැස්සුවොත් ගෑවිගෙන තමයි බහින්නේ. හරි මේකෙත් එහෙමයි ළමයි නිකන් මේ වක්‍ර පෘෂ්ඨය මේක ගෑවිගෙන බහිනවා. මේ ගානට ෆිට වෙනවා. ලූස් නෑ. ඒකෙන් මොකද ළමයි කියවෙන්නේ? සිලින්ඩරයේ අරයයි ගෝලයේ අරයයි මොකද මේ? සිලින්ඩරයේ අරය කියන්නේ මෙතන නම් මේ වක්‍ර පෘෂ්ඨයට දුන්නේ. ගෝලයේ අරයත් ඒ වගේම තමයි එන්නේ. සිලින්ඩරයේ අරයයි ගෝලයේ අරයයි සමානයි. තේරුණාද? හරි සිලින්ඩරයේ අරයයි ගෝලයේ අරයයි සමානයි. ආගමිලිස් මෙන්න මේ වගේ එකක් හදාගත්තා. පැහැදිලිද? හරි. ඔව්. එතකොට මේ වගේ අපි සිලින්ඩරයක් ගත්තොත් මම මේක අඳින්නම් දැන් මේක ඔයගොල්ලෝ අඳින්නත් ඕනේ බලන්න. දැන් මගේ ඉලක්කය මේ ගෝලයේ වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලයට සූත්‍රයක් ගන්න. එතකොට තමයි එයා කරේ මෙයා හදාගත්තා අර අපි දැන් මේ ගෝලයේ තියෙන්නේ අර මෙන්න ගෝලය. හරි ගෝලය අඳිද්දී මේ වගේ නේද? හරි. මෙන්න ගෝලේ කේන්ද්‍රය. හරියද? බලන්න. ගෝලේ කේන්ද්‍රය වටේ තියෙන වක්‍ර පෘෂ්ඨය කේන්ද්‍රය මේ ගෝලයේ අරය. ආගමිලිස් කියන විද්‍යාඥයා ගණිතඥයා එයා හදාගත්ත මේ ගෝලයේ වර්ගඵලය ගද්දී මේ ගෝලයේ අරයම තියෙන ගෝලයේ උසම තියෙන සිලින්ඩරයක්. මම ඒක අඳින්නම් මේක බලන්න. මෙන්න තමයි සිලින්ඩරය. හරි බලන්න. මෙන්න සිලින්ඩරය. සිලින්ඩරේ අරය ගත්තත් මේ ආර්මය. හරි. ඔන්න තමයි සිලින්ඩරය. ගෝලයේ අර කියන්නේ ගෝලයේ විස්කම්භය කියන්නේ තමයි අරය වගේ දෙන්නේ මේ. R ඒ කියන්නේ 2R. මේ සිලින්ඩරයේ උස h සමානයි අරය වගේ දෙන්නේකට 2R. හරි මෙන්න මේ වගේ සිලින්ඩරයක් එයා හදාගත්තා. එයා ඊට පස්සේ තමයි පරීක්ෂණාත්මකව පෙන්නුවා මේක ඔයගොල්ලන්ගේ අච්චුපතේ දාලා තියෙනවා සාමාන්‍ය දැනගත්තාම ඇති. මේක අවශ්‍ය නැහැ ගණන් හදද්දී. එයා මේකේ ළමයි පෙන්නුවා මේ වගේ සිලින්ඩරයකුයි මේ වගේ ගෝලයකුයි ගත්තොත්
මේ ගෝලයේ ළමයි වක්‍ර පෘෂ්ඨේ වර්ගඵලය එයා පෙන්නවා පරීක්ෂණයක් කරලා මම පරීක්ෂණ දැක් කරන්න යන්නේ ඔයගොල්ලන්ට දැනගන්න බෑ සම්බන්ධය මොකක්ද කියලා සම්බන්ධ විතරයි අපිට ඕනේ එයා පෙන්නවා මේ වගේ ගෝලයකුයි මේ වගේ සිලින්ඩරයකුයි ගත්තොත් මේ ගෝලයේ වක්‍ර පෘෂ්ඨේ වර්ගඵලය සමාන වෙනවා කිව්වා හරියටම මොකේ වර්ගඵලයටද මේ ගත්ත සිලින්ඩරයේ වක්‍ර පෘෂ්ඨේ වර්ගඵලයට හරි ආගමිනිස් කියන ගණිතඥයා කිව්වා මෙන්න මේ ගෝලයේ මුළු පෘෂ්ඨ වර්ගඵලය නැත්නම් ගෝලයේ වක්‍ර පෘෂ්ඨය අපිට ඇදී මුළු පෘෂ්ඨ වර්ගඵලය කිව්වත් එකයි වක්‍ර පෘෂ්ඨ වර්ගඵලය කිව්වත් එකයි ගෝලයේ මුළු පෘෂ්ඨ නැත්නම් වක්‍ර පෘෂ්ඨ වර්ගඵලය ආගමිනිස් කියන විද්‍යාඥයා ගණිතඥයා කිව්වා මේ සිලින්ඩරයේ පාට සමානයි කියලා සිලින්ඩරයේ වක්‍ර පෘෂ්ඨයේ වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය මොනවද අපි වැදගත් වෙන්නේ එහෙනම් තමයි මට කියන්න ගෝලයේ වර්ගඵලය ගත්තී ගෝලයේ වර්ගඵලය සමානයි සිලින්ඩරයේ වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය කොහොමද ලියන්නේ සිලින්ඩරයේ වක්‍ර පෘෂ්ඨ වර්ගඵලය 2 කොහොමද නැත්නම් විසදී කරා ටක් කරපො සිලින්ඩරයේ වක්‍ර පෘෂ්ඨ වර්ගඵලය 25 r h මතකයි මතක තියෙන්න ඕනේ සිලින්ඩරයේ වක්‍ර පෘෂ්ඨ වර්ගඵලය හොයන සූත්‍රය 25 RH ඔව් 25R මේ සිලින්ඩරයේ වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය මේ ගෝලයේ වක්‍ර පෘෂ්ඨ වර්ගඵලයට සමානයි කියලා එයා පෙන්නනවා. හරියටම සමාන වෙනවා තමයි. ඔක අච්චු පොතේ දාලා තියෙනවා. හරිද? එතකොට ළමයි අපි දන්නවා මෙතන දැන් අපිට දෙන්නේ ගෝලයක් ඉඳලා අපි ගෝලයේ තියෙන මේ අරය පාවිච්චි කරලා ලියන්න වෙනවා. H කියන එක කියන්නේ ගෝලේ මොකක්ද? නිෂ්ක්‍රමණය H කියන්නේ සිලින්ඩරයේ උස. x සමානයි 2යි r. මම මේකේ දෙලින්ම 2යි r වතාවක් h ට දානවා x සමානයි 2යි r. එතකොට ළමයි මෙතන එනවා 2 2 4යි sin r වතාවක් r වර්ගය. ඔන්න ළමයි ගෝලයක මුළු වර්ගඵලය හොයන සූත්‍රය රතු පෑනෙන් කොටු කරගන්න ටක් ගන්න. මේක අඳින්න මේ විදිහට කියලා කොටු කරගන්න. මේකෙත් තමයි සූත්‍රය විතරයි මතක තියාගන්න වෙන්නේ. ඉක්මන් කරන්න ගෝලයක මුළු වර්ගඵලය හොයන සූත්‍රය. හරි අපි දැන් මේ වගේ ළමයි සිලින්ඩරයක් ගත්තාම මේකට නමකුත් කියනවා. එයා නමකුත් දැම්ම මොකක් කියලාද? හරි සිලින්ඩරයක් කියලා නම් කරා. ඒ කියන්නේ ගෝලයේ අරේම තියෙන ගෝලයේ උසම තියෙන සිලින්ඩරයක් ගත්තොත් වක්‍ර පෘෂ්ඨේ එයා නම් කරා මේක හරි සිලින්ඩරයක් කියලා. හරි නිකන් එයා නමක් දැම්මා මේ වගේ වෙලාවක මේ සිලින්ඩරයට හරි සිලින්ඩරයක් කියලා. හරි සිලින්ඩරයක්. හරි හරි සිලින්ඩරයක් කියලා නම් කරා. හරි මේ වගේ සිලින්ඩරයකට යන නමක් දැම්මා හරි සිලින්ඩරයක් කියලා. හොඳයි දැන් ඉතින් ගණන් හදන්න දෙන්නේ එච්චරයි. හරි ටියුට් එකේ එමු ළමයි ප්‍රශ්නාංක 17ට. ඒක කිව්වේ කොහොමද කියලා දාන්නේ. ඒක තමයි මෙහා කරේ. එයා ඒක තමයි අහගත්තකො. මේක සමානයි කියලා කියනවා මෙහෙම. එයා ළමයි මේක කපලා බැලුවා මෙහෙම. දැන් අපිට මේක කපුවැකේ කපුවක් කරා මොකක් හරි. මෙයා මේක කොහොම බස්සලා හරිද? මෙයා මේක කැපුවා. ඒක හිතන්නකො ළමයි මෙහෙම කැපුවොත් හරි ඔබ අන්තිමට දාන්න සුට්ටක් රූපෙත් එක්ක බැලුවේ පැහැදිලිව එයා මේක ඔහොම කෑලි කෑලි වලට කපාගෙන ගියා. දැන් මෙහෙම ගෝලේ බස්සලා හරි මේ සිලින්ඩරයේ ගෝලේ බස්සලා මෙයා ඔහොම මේක කැපුවා.
කෑලි වලට කපාගෙන ගියා. හරි. කපාගෙන ගියාම තමයි දැන් නිකන් හිතන්න මෙහෙම කැපුවා කියන්නේ. මෙහෙම කැපුවාම එනවා නිකන් මේ සිලින්ඩරෙන් එනවා නිකන් මොකද්ද වලල්ලක් වගේ කෑල්ලක් එනවා. ඒ වලල්ලෙන් එන මේ වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලයයි ඒකත් එක්ක කැපෙනව නේද මේකේ කෑල්ල ගෝලෙන් කපාගෙන යද්දි. කොහොම කපාගෙන යනවා ගෝලයත් එක්කම කපාගෙන යනවා. ඒ ඇතුලෙන් කැපෙන කෑල්ලේ ගෝලේ වක්‍ර පෘෂ්ඨ කෑල්ලේ වර්ගඵලයයි එයා දැක්කා සමානයි කියලා. ඔය වගේ හැම කෑල්ලකම මේකෙන් කැපෙන කෑල්ලේ වක්‍ර පෘෂ්ඨ වර්ගඵලයයි ගෝලෙන් කැපෙන කෑල්ලේ වක්‍ර පෘෂ්ඨ වර්ගඵලයයි එයා දැක්ක සමානයි කියලා. කෑල්ල කපලා දිගෑරලා බැලුවා හැකි තමයි. තියලා සමානයි කියලා. ඒක තමයි ආ කරේ. ඒකෙන් තමයි මෙතන අන්තිමට යා කිව්වේ මේකේ වක්‍ර පෘෂ්ඨ වර්ගඵලයේ ගෝලේ වක්‍ර පෘෂ්ඨ වර්ගඵලයට සමානයි කියලා පෙන්නනවා. හරි? කරු පරීක්ෂණය. ඔයගොල්ලන්ගේ අච්චු පොතේ බලන්න ගෝලයක පෘෂ්ඨ වර්ගඵලය කියන එකේ විස්තර කරලා තියෙනවා. කරපු විදිය නෙමෙයි එතන. මොකද්ද කරේ කියලා යා. හරි මේකේ කුසිද්ධිය තමයි තියෙන්නේ. හරි. දැන් එන්න තමයි ටියුට් එකේ ප්‍රශ්නාංක අපිට සූත්‍රයේ මතක තියාගත්තාම ඇති ගණන් හදද්දී ප්‍රශ්නාංක 14. දැන් ගෙලින්ම අරගෙන ආදේශ කරන්න තියෙන්නේ. හරි. ප්‍රශ්නාංක 14 එන්න අරය සෙන්ටිමීටර් 7ක් වූ ගෝලයක පෘෂ්ඨ වර්ගඵලය ගණනය කරන්න. ගෝලයක් තියෙනවලු තමයි අරය සෙන්ටිමීටර් 14ක් වගේ. ගෝලයේ අරය සෙන්ටිමීටර් 14යි. මේකේ මුළු පෘෂ්ඨ වර්ගඵලය හොයන්න. හරි. මුළු පෘෂ්ඨ වර්ගඵලය මොකක්ද අපේ සූත්‍රයේ 4යි πr වර්ග. 4යි πr වර්ග. මෙතන 4 වැඩි කිරීම 5 කියන්නේ 7න් 22යි. අරය 9 කීයද? 14යිද අරය? නේ අරය 7යි නේද? ගෝලයේ අරය 7යි. විස්කම්භ 14යි. විස්කම්භ දුන්නොත් ඒක දෙකෙන් බෙදලා දාන්න අරය ගන්නවා. අරය 7යි. ප්‍රශ්නාංක 14. අරය සෙන්ටිමීටර් 7ක් වූ ගෝලයක පෘෂ්ඨ වර්ගඵලය 4යි πr වර්ග සූත්‍රය දාන්න මේක තමයි සූත්‍රයේ ගෝලයක පෘෂ්ඨ වර්ගඵලය හොයන්නේ. ඔව් අර්ධගෝලයක මම ඊට පස්සේ කියලා දෙන්නම්. හරි. මේ තියෙන්නේ සම්පූර්ණ ගෝලයක පෘෂ්ඨ වර්ගඵලය වෙන සූත්‍රයේ 4යි πr වර්ගය. 4යි πr වර්ගය. අරයට දාන්නේ ළමයි කියන්නේ මේ ගෝලයේ අරය 7යි. 7 වර්ගය. මේක රක්කලා සුරු කරන්න. 4 වරක් 7න් 22 වරක් 7 වර්ගයේ විහිදුවා ලියුවොත් 7 වරක් 7යි. 7 වර්ගයේ විහිදුවා ලියන්න. එතකොට මෙතන 4 7 වරක් 1යි 4 7 වරක් 1යි. තමයි මෙතන කියන්නේ 7 වරක් 22 154යි නේ. 7 වරක් 22 154යි. 154 ඒවා 4ක් 154 ඒවා 4ක් 616යි නේ. 154 ඒවා 4ක් 616යි බලන්න කියලා 616යි වර්ග සෙන්ටිමීටර. පුතාලා බලන්න උත්තරය හරිද කියලා ඉක්මන් කරන්න. 616යි නේ. හරි. හරි. ඒක ඉවර ළමයි ප්‍රශ්නාංක 15 ටියුට් එකේ. දැන් මේ ගෝලයක අරය ගන්නවා නම් පෘෂ්ඨ වර්ගඵලය ඉවරයි නේ. ගෝලයක අරය දුන්නොත් 4යි 5 කොමත් 7න් 22යි 7න් 22යි 5 අරය දුන්නොත් පෘෂ්ඨ වර්ගඵලය ඉවරයි. වර්ගඵලය දුන්නොත් ගෝලයක අරය ඉවරයි. දැන් ඒ වගේ ගානක් මම දෙන්නම් ප්‍රශ්නාංක 15. ප්‍රශ්නාංක 15. ටියුට් එකේ ප්‍රශ්නාංක 15. ඒකේ ළමයි ගෝලයක වර්ගඵලය දීලා තියෙනවා. ප්‍රශ්නාංක 15 ඉක්මන් කරන්න. හරි. එහෙනම් යාළුවා තියෙන්නේ ගෝලයක පෘෂ්ඨ වර්ගඵලය වර්ග සෙන්ටිමීටර 1386ක් නම් ගෝලයේ අරය හොයන්න ඕනේ. ළමයි ගෝලයක් තියෙනවා. හරි ගෝලයේ අරය අපි දන්නේ නැහැ අරය R. හරි මේ පෘෂ්ඨ වර්ගඵලය දන්නවනේ. හරි.
ගෝලයේ මුළු පෘෂ්ඨ වර්ගඵලය 1386 වර්ග සෙන්ටිමීටර. හරි. උත්සාහ කරන්න අරේ හොයන්න. අරේ දුන්නොත් වර්ගඵලය වෙන්නේ. ගෝලයක වර්ගඵලය දුන්නොත් අරේ වෙන්නේ. ඔයගොල්ලෝ නිකන් සාමාන්‍ය වෙලාවට පොත්පත් කියවද්දි ගොඩක් හොඳයි ළමයි විද්‍යාඥයෝ ගැන තියෙන පොත්පත් කියවන එක. හරි ඒගොල්ලෝ හොයාගත්ත දේවල් වැදගත් ඉස්සරහට. ඔයගොල්ලෝ උසස් පෙළ එහෙම කරනවා නම් next science සංසයෙන් හිතාගෙන ඉන්නවා නම් හරි විද්‍යාඥයෝගේ පොත් නේ එයාලගේ ජීවිත කතා එහෙම කියවන්න. හරි. හරි. ප්‍රශ්නාංක 15. ගෝලයක පෘෂ්ඨ වර්ගඵලය වර්ග සෙන්ටිමීටර තමයි 1386ක් නම් එහි අරය ගණනය කරන්න. එතන මේ ගෝලයේ වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය අපිට දීලා තියෙනවා 1386යි වර්ග සෙන්ටිමීටර වලින්. අපි දන්නවා ගෝලයක මුළු පෘෂ්ඨ වර්ගඵලය හොයද්දී මොකක්ද සූත්‍රේ 4යි පයි ආර වර්ගනේ. සමාන කරන්න මේකේ 1386යි. 4යි පයි කියන්නේ 7න් 22. 22 වෙදීම 7 අරය හොයන්න ඕනේ. නේ 1300 මේ පැත්තේ 86ට සමානයි. දැන් 4 වරක් 22 88යි. හරි 4 වරක් 22 88යි. 88 වෙදීම 7 නේ. හරි සමා මේ වතාවක් ආර වර්ගය. නැත්නම් කෙලින්ම මෙහෙම හරස් තුන කරත් හරි ළමයි. හරස් තුනද එකපාරම දැම්මත් කමක් නැහැ. හරි. මෙතන නම් ආර වර්ගය උත්ත කරගත්තා. මොකක්ද කරන්න වෙන්නේ? හරස් තුනේ දාන්න. 7 මේ පැත්තට හරස් තුන කරන්න. 4යි 22යි මේ පැත්තට හරස් තුන කරන්න. එතකොට මේ පැත්තේ ආර වර්ගය උත්ත වෙනවා. 1386 7 එනවා මේ පැත්තට වැඩි කිරීමක් ලෙස හරස් තුනේ කියලා දාන්න. 4 වරක් 22 මේ පැත්තට එනවා බෙදීමක් ලෙස. දැන් අර පැත්ත උඩයි යටයි සරල කරන්න යනවා කපලා. ඉක්මන් කරන්න. මෙතන ඔයගොල්ලන්ට 4ෙන් කැපෙනවා නේ. නැත්නම් 22කින් කපන්න. 22කින් කැපුවොත් 1386යි. 22කට 22 එකයි. උත බලන්න තමයි 1386 කැපෙනවා නේද 22කින්. කැපෙනවා. මේ දෙන්නේ 22යි 1386යි 138ට 22 ඒවා කියනවා. 6ක් 6 වරක් 22 කියන්නේ. මේකයි 12යි අපිටුවේ 132යි 22 වරක් 6 ඕ. ඉතුරු වෙන්නේ කීයද? 8න් දෙකක් ගියාම 6යි ඕ. 10 වෙනි 13 බිඳුවයි 6 ගන්නත් ඔය හරියට ලැබෙනවා. 66ට 22 ඔතුමයි. 22 ඔතුමයි. 63 ඒවා නෙමෙයි. 3 වරක් 22 66යි. හරියට කැවෙනවා. ඒ කියන්නේ තමයි 22ට 22 ඒවා එකයි 1386ට 22 ඒවා 63යි. එතකොට මෙතන එනවා 63 වරක් 7ද 63 වරක් 7 බෙදීම 4 සමානයි r වර්ගය. හරිද බලන්න. කල්පනාවෙන් සුළු කරන්න කැපෝ විදිය තේරෙනව නේද? ඉතල මෙතන r වර්ගය යුක්ත කරද්දී මේ 7 හරස් තුන කරන්න වෙනවා. 4 වරක් 22ක් හරස් තුන කරන්න වෙනවා. ඉක්මන් කරන්න. හරි. හරි. දැන් මෙතන තමයි කොහොමද සුළු කරගන්නේ කියන්නේ. 63 දැන් කැපෙන්නේ නැහැ උදයටයි 63 වරක් 7 අන්තිමට වර්ගමූලය ගන්නත් එපා. 63 කියලා කියන්නේ 9 වරක් 7 නේ. 9 වරක් 7. 63 වරක් 7 වැඩි කරක් කමක් නැහැ. 63 වරක් 7. නැත්නම් දර්ශකත් එක්ක සුළු කරනවා නම් 63 කියන්නේ 9 වරක් 7. එහෙම ලියාගෙන හදන්නත් පුළුවන්. 7 වරක් 7 ඊට 9යි. 9 කියන්නේ 3 වරක් 3යි. ඔන්න එහෙම සුළු කරන්නත් පුළුවන්. නැත්නම් 63 ඒවා 7ක් කීයද තමයි? 63 ඒවා 7ක්.
අකල් 63 7ක් වැඩි කරොත් උඩ ගියේ 7 වරක් 21 එක දැම්ම දෙකක්. ඒකේ 7 වරක් 6 42 නේ. 7 වරක් 6 42යි 2යි 44යි. ඔව්. අනාර්ගේ පූර්ණ වර්ගයක් එනවා. R වර්ග සමානයි තමයි 441 බෙදීම 4. දැන් වර්ග කරන්න තියෙන්නේ. මේක ගන්නේ නැහැ නේ. දෙපැත්තම වර්ගමූල ගන්න. දෙපසම R උත්ත කරද්දී වර්ගමූල ගන්න. එක පැත්තකට ධන හොරන දානවා. අපි ගන්න ළමයි ධන උත්තරේ විතරයි මේවල. ධන උත්තරේ විතරයි ගන්නෙ. මොකද R එක නෙමෙයි බෑනේ. ධන උත්තරේ ගන්න. ඉතින් R වර්ගයේ වර්ගමූලය කැපිලා ගියාම R විතරයි වර්ගයේ වර්ගමූලය කැපෙනවා. මේ වර්ගමූල ළමයි දෙන්නට වෙන දෙන්න පුළුවන් නේද? ඒ 444 වර්ග මේ 441 වර්ගමූලය බෙදීම 4 වර්ගමූලය. එතකොට ළමයි 441 වර්ගමූලය 21යි. 21යි. නේ පූර්ණ වර්ගයක් 21යි. බෙදීම 4 වර්ගමූලය 2යි. 21 දෙකෙන් බෙදුවාම කීයද? 10.5 ළමයි සෙන්ටිමීටර. ඔය ගෝලයේ අරය 10.5යි සෙන්ටිමීටර. ඒ ගණන් දෙක තේරෙන්නවද? ඕක නම් ලොකු දේවල් නෑ. ඉතින් සුළු කරන්න තමයි දෙන්නේ. හරි. පැහැදිලිද? ඒතර වර්ගමූලය වෙන වෙනම දෙන්න. ධන උත්තරේ විතරක් අරන් ගන්න. ඍණ උත්තරේ උන්නේ නෑ. අර ඒ ධනාගයක් නේ. හරිද? හරි. හොඳයි. මේ වගේ ගණන් කීපයක් තියෙනවා. 16, 17, 18. හරි. ඒක ටික try කරන්න ගන්න පුළුවන්. තේරුණාද? සුළු කරන්න තියෙන්නේ හරියට. අරේ දුන්නොත් වර්ගඵලයේ හෙව්වේ හැකි වර්ගඵලයේ දුන්නොත් අරේ හෙව්වේ හැකි. මම ගණන් දෙකක් ක්‍රම දෙකෙන්ම හැදුවා. දැන් අපි එමු ළමයි ඊට පස්සේ අන්තිම එක අපිට ළමයි කියනවා අර්ධගෝලයකට පෘෂ්ඨ වර්ගඵලය හොයන්න සූත්‍රය. එතනින් තමයි ඉවර වෙන්නේ. හරි ඒක අලුත් දෙයක් නෑ. ඉතින් මේක දෙකට ගැපුවාම එන ඝන වස්තුව තමයි අර්ධගෝලය කියන්නේ නේ. දැන් යකුලියක් අරන් මම දෙකට කපනවා. හරි වැඩි. හරි යකුලියක් අරන් දෙකට ගැපුවාම සමාන පංගු දෙකකට වෙන් වෙනවා. අන්නේ එන එක පංගුවකට කියනවා අර්ධගෝලයක් කියලා. නිකන් අර කිතුල් හකුරු බෑ දෙකක් වගේ හිතන්න පුළුවන් නේ. කිතුල් හකුරු බෑ දෙකක් වගේ. දැකලා තියෙනවනේ. කිතුල් හකුරු බෑ දෙක එකතු කරාම ගෝලයක්ම ඉන්නේ නැහැ. පොඩ්ඩක් වෙනස් නේද? ගෝලයක් වගේ නෙමෙයි. මේ වගේ හිතන්න පුළුවන් නේ. හරියටම යකුලියක් වගේ අරන් දෙකට ගැපුවොත් අර්ධගෝල දෙකක් තමයි එන්නේ. ගෝලයක් දෙකකට ගැපුවාම ළමයි එන්නේ සමාන කොටස් දෙකක්. ඒක කොටසකට අපි කියනවා අර්ධගෝලයක් කියලා. හරි දැන් ළමයි පොඩි මාතෘකාවක් දාගන්න අර්ධගෝලයක පෘෂ්ඨ වර්ගඵලයේ සිටීම. එතකින් එතකොට අපිට ගානක් හදුවාම පාඩමක් ඉවර වෙනවා. අර්ධගෝලයක පෘෂ්ඨ වර්ගඵලයේ සිටීම. අර්ධගෝලයක පෘෂ්ඨ වර්ගඵලයේ සිටීම. අර්ධගෝලයක පෘෂ්ඨ වර්ගඵලය සෙවීම. අර්ධගෝලයක පෘෂ්ඨ වර්ගඵලයේ සෙවීම. හරිද? හරි. හොඳයි. දැන් ළමයි අර්ධගෝලයක් කියලා කියන්නේ මොකක්ද? අපි දැන් මේ වගේ ගෝලයක් කරා. මේ වගේ ගෝලයක් කරා ළමයි දෙකට කපනවා නේ. ගෝලයක් කරාම මම p එකකින් කපාගෙන ගියේ. හරි. අරේ ආරවන මේ ගෝලය ඝන ගෝලයක් ඈ. ඝන ගෝලෙ දෙකට කැපුවාම තමයි මේක බෑ දෙකකට වෙන් වෙනවා නේ. මම එක බෑයක් ගන්නම්. මෙහෙම දෙකකට කපන්නේ. දෙකකට කැපුවොත් මෙන්න මේ වගේ සමාන කොටස් දෙකක් වෙනවා. මේ අමින්නේ එක කොටසක් විතරයි. ගෝලයෙන් හරි භාගයක් නේ. මොකද දෙන්නේ බලන්න හරියට. හරි.
මේක අපි කොටස් දෙකකට කැපුවොත් අපිට එනවා ළමයි අර්ධ ගෝලයක්. ආරම්භ ඉස්සරහට. එතකොට මේකේ අරයක් මොකක්ද ළමයි? ආරයෙන් තමයි වෙනසක් වෙන්නේ. මෙන්න මේ තමයි මොකද්ද ළමයි එන්නේ? අර කැපුම් පුස්තේ නේද? අපි මෙහෙම පිහියෙන් කපාගෙන ගියොත් යකුලියක් කරන් ගෝලයක්. අර පිහිය යන පුස්තේ තියෙනවනේ කැපෙන. මේ කැපුම් පුස්තේ තමයි මේ එන්නේ. ඒක තමයි මොකක්ද හරියටම? වෘත්තයක් නේ. ඔව්. මේ උඩේ ඉන්නේ ළමයි වෘත්තයක්. තේරෙනවද? අරේ ආවන වෘත්තයක් නෙන්නේ. ඒක හරි වැඩිම ගෝලේ කපාගෙන යන්නේ තේරෙනවද? ගෝලයක් කරන් ළමයි හරි වැඩිම අපි කපාගෙන ගියාම නිකමට ඉතින් මම මේ පෙන්නන්නේ ඝන ගෝලයක් කියලා හිතන්නකෝ. මේක හිතන්න ඝන ගෝලයක්. මේ ඝන ගෝලයක් ඇතුළේ පිරලා තියෙන්නේ. මේක හරි වැඩි කොහොම කපාගෙන ගියාම බෑ දෙකක් එනවා. ඒ කැපුම් පුස්තේ ගත්තොත් ළමයි කෙලිම මොකද්ද? වෘත්තයක් එන්නේ හරියටමනේ. අර යාරන වෘත්තයක්. එතකොට ළමයි මේකේ ඔයගොල්ලන්ට අර්ධ ගෝලයේ වර්ග බලය හොයන්න වෙන අර්ධ ගෝලය. ටිකක් කල්පනා කරලා කියන්නේ මේකේ පෘෂ්ඨ මොනවද තියෙන්නේ? අර ගෝලයේ තිබ්බ සම්පූර්ණ වක්‍ර පෘෂ්ඨයෙන් අර්ධයක් තියෙනවා මේ. ගෝලයේ තිබ්බ සම්පූර්ණ වක්‍ර පෘෂ්ඨයෙන් අර්ධයක් තියෙනවා. එතකොට ළමයි ගෝලයේ තිබ්බ සම්පූර්ණ වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය 4 πr වර්ගනේ. 4 πr වර්ග දෙකට කැපුවාම ළමයි මෙන්න මේ එක අර්ධ වක්‍ර පෘෂ්ඨයක වර්ගඵලය කීයද? මේක දෙකට බෙදුවාම ඈ? ඔව් දෙකට දෙවරක් 1යි 4ට දෙවරක් 2යි. මොකද එන්නේ? 2යි π r වර්ගය. 4යි π r වර්ගය දෙකට බෙදුවාම 2යි π r වර්ගය. ඒ ළමයි එන්නේ මෙන්න මේ අර වක්‍ර පෘෂ්ඨයේ අර්ධයේ වර්ගඵලයනේ. 2යි π r වර්ගය. ඊටු 2යි π r වර්ගය තමයි අනිත් අර්ධ ගෝලයේ වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලයට එන්නේ. ඒක තේරෙනවද? 4යි π r වර්ගය දෙකට බෙදෙනවා. එතකොට ළමයි මේකේ හැබැයි අපිට දැන් අර්ධ ගෝලයක් ගත්තාම තව පෘෂ්ඨයක් පේනවා. මොකද්ද? අර්ධ ගෝලයක් දිහා බැලුවාම අපිට තව මූණක් පේනවා. මේකේ වර්ගඵලය නෙමෙයි ගත්තේ. අනිත් එක මොකද්ද? අර කැපුම් පෘෂ්ඨය ගත්තත් ඒකත් දැන් පේනවා. අර්ධ ගෝලෙ දිහා බැලුවාම අර උඩ තියෙන වෘත්තාකාර පෘෂ්ඨෙත් පේනවා. ඒතර මේකේ වර්ගඵලය ගන්නත් ඉබේ. තේරෙනවද? ඔව්. මේක තමයි වෘත්තයක් නේ. ඒක අරේ ආවන වෘත්තයක්. මම ඒක කළු පාටින් පෙන්නන්නම් මෙන්න. මේක තමයි වෘත්තයක්. වෘත්තාකාර පෘෂ්ඨයක් තියෙන වෘත්ත. මේ වෘත්තාකාර පෘෂ්ඨය නේ. වෘත්තාකාර මූණක් එක උඩ. මේක අර්ධ වක්‍ර පෘෂ්ඨය. මේක ඒතකොට තමයි අර්ධ වක්‍ර පෘෂ්ඨය. අර ගෝලයක තිබ්බ වක්‍ර පෘෂ්ඨයෙන් අර්ධයක්. අර්ධ වක්‍ර පෘෂ්ඨය ගත්තොත් අර්ධ වක්‍ර පෘෂ්ඨය. මේක වෘත්තාකාර මූණක්. වෘත්තයක වර්ගඵලය තමයි π r වර්ගය. එහෙනම් දැන් මම කියන්නේ හරි එම නිසා අර්ධ ගෝලයක මුළු පෘෂ්ඨ වර්ගඵලය ගත්තමයි අර්ධ වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලයයි අර උඩ තියෙන වෘත්තාකාර මූලකයේ වර්ගඵලයයි එකතු කරන්න ඕනේ. 2යි π r වර්ගයට තව π r වර්ගයක් එකතු කරාම ඔක්කොම කීයයි π r වර්ගයට? π r වර්ගවද සමජාතීයයි 2යි π r වර්ගයට මෙතන 1යි π r වර්ගය එකතු කරාම ඔක්කොම කීයද? 3යි π r වර්ගය වෙනවා. 3යි π r වර්ග වෙනවා. හරි. ටක් ගාලා ලියා ගන්න. හරි. මට පොඩක් කියන්න ඒක තේරෙනවද කියලා? ඒක තේරෙනවද? ඔව්. ළමෙක් අහනවා මේක ආයෙ දෙකට කැපුවොත්. මේක ආයෙ දෙකට කැපුවොත් එන කෑල්ලක වර්ගඵලය හොයන්නේ කොහොමද කියලා අහනවා.
ඒක අපිට සාමාන්‍ය පෙළට නෑ. හරි. සාමාන්‍ය පෙළ ගණිතයට නෑ. 11 පන්තියේ. උසස් පෙළ කරද්දී වගේ තියෙනවා. හරි. ඒක ඕන මම කියලා දෙන්නම්. ඔයගොල්ලන්ට අවශ්‍ය නැහැ. හරි මම මේක පොඩි ගානක් ඉස්සෙල්ලා හදලා ඉන්නම්. හරි. ප්‍රශ්නාංක ළමයි අපි හදමු. නිකන් ලියන්න ප්‍රශ්නයක් මම දෙන්නම්. ලියන්න. හරි. ඉවරද? ලියන්න. අරේ සෙන්ටිමීටර් 7ක් වූ අරේ සෙන්ටිමීටර් 7ක් වූ අර්ධගෝලයක මුළු පෘෂ්ඨ වර්ගඵලය සොයන්න. අරේ සෙන්ටිමීටර් 7ක් වූ අර්ධගෝලයක මුළු පෘෂ්ඨ වර්ගඵලය සොයන්න. දාන්න අර්ධගෝලයක මුළු පෘෂ්ඨ වර්ගඵලය වුවොත් 3πr වර්ගය. හැබැයි අර්ධගෝලයක වක්‍ර පෘෂ්ඨ වර්ගඵලය වුවොත් 2πr වර්ගය. සමහර ගණන් වල එහෙමත් අහනවා. අර්ධගෝලයක වක්‍ර පෘෂ්ඨ වර්ගඵලය 2πr වර්ගය. අර වෘත්තයේ වර්ගඵලයත් එකතු කරන්නේ මුළු පෘෂ්ඨ වර්ගඵලය හැවුවොත්. හරි? තේරෙනව නේද? 3යි π කියන්නේ 7න් 22යි. අරය 7යි 7ේ වර්ගය. ඉතින් මෙතන සුළු කරලා ගන්න 3 වරක් 7න් 22 7ේ වර්ගයේ විහිදුවා ලියුවොත් 7 වරක් 7යි. 4 7 වරක් 1යි 4 7 වරක් 1යි. මෙතන ළමයි කියන්නේ උත්තරේ. 7 වරක් 22 154යි. 7 වරක් 22 154යි 154 යොතුනක්. 150 යොතුනක් 450යි. 4 යොතුනක් 12යි. 462යි. 462යි වර්ග සෙන්ටිමීටර් 3 වරක් 22 66යි 66 ඒවා 7ක් ගත්තත් හරිනේ 462ක් දෙන්නේ. ඔව්. හරි. ඒ වගේ ගණන් දිනා ටිකක් කල්පනා කරලා හදන්න. හරි. ටියුට් එකේ එතකොට ඔයගොල්ලන්ගේ ප්‍රශ්න 20 මේ හරි 20 ගණන් වල ප්‍රශ්න කිහිපයක් තියෙනවා. ඔය අන්තිම හරිය ප්‍රශ්න ටිකක් හිතන්න ප්‍රශ්න තියෙන්නේ. හරි ඔය කැමති නම් හදන්න. හරි සාමාන්‍ය මේ වගේ ගණන් හදා ගන්න පුළුවන් නම් ප්‍රමාණවත්. කෙටි ප්‍රශ්න වලට එහෙම එනවා. හරි ඒක තේරෙනවනේ ඔතනින් දැන් පාඩම ඉවරයි. එක ළමෙක් අහලා දෙනවා තමයි මේ අර්ධගෝලයක් ආයේ දෙකට කැපුවොත්. ඒ කියන්නේ ගෝලයේම සමාන පන්දු 4කට කැපුවොත් එක කෑල්ලක කොහොමද පුෂ්ඨ වර්ගඵලය හොයන්නේ සහ මොකද්ද සූත්‍රය. ඒක දැන් ඕගොල්ලන්ට ඕනේ නෑ මම ටිකක් කියලා දෙන්නම්. ඒක ළමයි මේකත් මම කරනවා දෙකකට. මේකත් මම දෙකකට කරනවා බලන්න. මේකත් දෙකකට කැපුවොත් කැපුවාම තමයි මෙන්න මේ වගේ කැලලක් හැදෙන්න හොඳ කරන්නේ. නිකන් මේක පිමාන වැල්ලුවොත් අර තේරුම් ගන්න අපට. හරවලා වගේ නම් ඉන්නම්. මෙතන තමයි එනවා උඩ වෘත්තයකින් භාගයක් නේ. දැන් මෙහෙම දෙකට කපන් ගියාම මේ උඩ තියෙන තල වෘත්තාකාර මොහොතෙන් භාගයක් එනවනේ. අරේ ආර. මේක තමයි මම කියන්නේ. ඊට පස්සේ මෙහාටත් එක්ුණාම තමයි මෙහාටත් ඒ වගේ එනවා. මේක යනවා දැන් පෙන්නන්න අමාරුයි ඔයගොල්ලන්ට බලන්න මේ පැත්තට ඒ විදිහටම සෙට් වෙනවා මේ පැත්තට කරනවනේ එතනත් අර විදිහටම මෙහෙම අරේ ආර වෙන උද්දේකින් භාගයක් එනවා ඊට පස්සේ අර වක්‍ර පෘෂ්ඨයේ ළමයි 4න් එකක් එනවා තේරුණාද මේක පොඩ්ඩක් අඳින විදිහ ටිකක් අමාරුයි මෙන්න තමයි ගෝලයකින් 4 පංගුවක් කැලලා මම කියන්නේ ඊමාන වේ වදින්න අමාරුයි හරි මේ දෙන්නේ මේක ඇන්නේ උඩ තියෙන වෘත්තයෙන් භාගයේ මෙහාට කැපුණාම මේ පැත්තට අර කැපුම් කුස්ටේ වෘත්තයෙන් භාගයක් වෙනවා තේරෙනවා මේක වෘත්තයෙන් භාගයක් මේකත් වෘත්තයෙන් භාගයක් මේ පැත්තට ඉන්නේ මොකද්ද මේ පැත්තට ඉන්නේ අර වක්‍ර කුස්ටයෙන් 4න් එකක් තේරෙනවද වක්‍ර කුස්ටේ වර්ගඵලයෙන් 4න් එකක් ඒක වක්‍ර කුස්ටේ වර්ගඵලයේ ඔක්කොම 4යි πr වර්ගයේ මේ ගෝලයක මුළු වක්‍ර පෘෂ්ඨ වර්ගඵලය 4යි πr වර්ගය. ඕක බෙදන්න ඕන ළමයි 4කට. එතකොට එනවා 4 4 කැපුණාම πr වර්ගය එනවා. මෙන්න මේ වක්‍ර පෘෂ්ඨේ වර්ගඵලයට එන්නේ πr වර්ගය. ඊට පස්සේ අර කැපුම් පෘෂ්ඨ දෙකේ
මෙතන වෘත්තකින් භාගයක් වෙනවා. මෙතන වෘත්තකින් භාගයක් ඇවිල්ලා ඒ දෙක වෘත්තයක් ලෙස ගන්න පුළුවන්. මෙතන වෘත්තෙන් භාගයයි මෙතනත් වෘත්තෙන් භාගයයි නෑ. මෙහාටත් කැපෙනවනේ. මෙහාටත් කැපුවා මෙහාටත් කැපුවා. තේරෙනවද? මෙතන phi r වර්ගයක් වෙනවා තව නේ. එයි වෘත්ත භාග දෙකක් එකතු වුණාම වෘත්තයක් හැදෙනවා. phi r වර්ගය. එතකොට මේ වෘත්ත භාග දෙකේ වර්ගඵලය ගත්තාම එනවා phi r වර්ගය. ඒ phi r වර්ගයයි මේ වක්‍ර පෘෂ්ඨයේ හතරින් එකේ වර්ගඵලයේ phi r වර්ගයයි එකතු වුණාම මොකද වෙන්නේ ළමයි සූත්‍රය? ඈ phi r වර්ගයව දෙකක් වෙනවා. දෙකයි phi r වර්ගය. හරිද? හරි ඒක දැන් ඔයගොල්ලෝ ලියා ගන්න ඕනේ මම නිකන් කියලා දුන්නේ. හරි. හොඳයි එහෙනම් ළමයි මෙතනින් අපි පාඩම අවසන් වෙනවා 4 වෙනි පාඩම ඝන වස්තු වල වර්ගඵලය. මේ අන්තිමට කිව්ව එක ඕනේ නැහැ. අර 4න් පංගුවක වර්ගඵලය හොයන එක. අපිට තියෙන්නේ ගෝලයක වර්ගඵලයයි අර්ධ ගෝලයක වර්ගඵලයයි විතරයි. හරි. ඒක පැහැදිලිද? ගණන් ටික හදන්න. හරි. දැන් වෙලාව මත තව හදන්න ගණන්. ඒත් අපි ලබන සතියේ ළමයි ක්ලාස් එකේ කෙලින්ම 5 වෙනි පාඩම ඝන වස්තු වල පරිමාවනේ ඝන වස්තු වල පරිමාව පාඩම පටන් ගන්නවා. හරි. එහෙනම් ළමයි අපි මෙතනින් ක්ලාස් එක අවසන් කරනවා. එහෙනම් ලබන සතියේ හැමෝම වැඩ ටික කරන්න සිල් දනාට සුබ රාත්‍රියක් පරිස්සමට ඉන්න.